හොඳයි ළමයි අර ඊයේ කතා කරා වේගගත රචනා ප්‍රශ්න දෙකක් අන්නේ ප්‍රශ්න පත්‍රයේ රචනා ප්‍රශ්න තුන සාකච්ඡා කරන්න යන්නේ. දී කොටස පළවෙනි රචනා ප්‍රශ්නේ දරවසිතී ප්‍රශ්නයක්. ආකිමිඩිස් මූලධර්මයේ සඳහන් කරන්න. ආකිමිඩිස් මූලධර්මයෙන් කියවෙන්නේ වෙන මෙහෙම දෙයක්. හරිද? ඒවා හිතන්නකො මම ගන්නම් මෙහෙම බඳුනක් තියෙනවා. මේ බඳුනේ කටගාවටම සම්පූර්ණයෙන් ද්‍රවයක් පුරවලා තියෙනවා. හරි. එතකොට මම දැන් මෙහි ද්‍රවය තියෙනවා ඈ. සම්පූර්ණයෙන් ද්‍රවයෙන් පිරලා තියෙනවා. එතකොට මෙයාගේ ඇතුළට දාන වස්තුවක්. ඒ වස්තුව සම්පූර්ණයෙන්ම මෙහෙම ද්‍රවය ඇතුලේ ගිලිලා පාවෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ පතුලට ගියේ නෑ. නැත්තම් කොටසක් ද්‍රවය ඇතුලේ ගිලිලා පාවෙන්න පුළුවන්. අවස්ථා දෙකෙන් පාවෙනවනේ. පතුලට ගියේ නෑ. ඒතර ඔයාලා හිතන්නකෝ මෙහෙම තියෙන ඔන්න කටගාවට තිබ්බා. මෙහෙම වස්තුව දානකොට උචරක් වස්තුව දිලුණා. දැන් ඔයාලා හිතන්නකෝ මේ වස්තුව මෙයා බාහිර පරිමා V වෙන වස්තුවක්. එතකොට මෙයාට ද්‍රවය ඇතුලේ V කියලා ඉඩක් අවශ්‍ය වෙනවා නින්ද. එහෙනම් කටගාවට ද්‍රවය පිරිච්ච බඳුනක් හන්දා මේ වස්තුවේ බාහිර පරිමාවට සමාන ද්‍රව පරිමාවක් එළියට යන්න ඕනේ මෙයාට ඉන්න ඉඩ දීලා. දැන් මේ අවස්ථාවත් එහෙමයි. ඔයාලා හිතන්නකෝ මෙහෙම කොටසක් නම් ගිල්ල පාවෙන්නේ. එතකොට මෙන්න මේ පරිමාවට සමාන පරිමාවක් තියෙන ද්‍රව පරිමාවක් එළියට ගිහිල්ලා මේ වස්තුවට බඳුන ඇතුළට දෙන්න ඕනේ. ආකිමිඩිස් මූල ධර්මයෙන් කියවෙන්නේ ආකිමිඩිස් කිව්වේ මෙන්න මෙහෙම වස්තුවක් කොටසක් හරි අපි අර කොටස් අර්ධ වශයෙන් කියලා කියනවා. එහෙනම් හරි සම්පූර්ණයෙන් හරි ද්‍රවයක් ඇතුලේ ගිලිලා පාවෙනකොට විස්ථාපනය වන තරල පරිමාව තියෙනවනේ. මේ විස්ථාපනය වන තරල පරිමාව ඊට අපි තරල පරිමාවක් යනවනේ. ඒ තරල පරිමාවේ බර වස්තුවේ බරට සමානයි කියලා. විස්ථාපන තරල පරිමාවේ බර වස්තුවේ බරට සමානයි. මොකද තේරෙන්නේ පැහැදිලිව. ඊයගෙන අවශ්‍ය කට්ටිය ඒක අර මේ වස්තුව මත තියෙන උඩුකුරු තෙරපුම් බලය කියලා කිව්වත් කමක් නැහැ හොඳේ. මොකද වස්තුව පාවෙනවා කියන්නේ එයාගේ බරට සමාන උඩුකුරු තෙරපුම් බලයක් නිහලට ඇති වෙන්නේ. එහෙම කිව්වත් කමක් නැහැ. සමතුලිතයිනේ. ඊයන්න මේ ඔස්ට්‍රේලියා ගන්න වස්තුවක් සම්පූර්ණයෙන් හෝ කොටසක් පමණක් ද්‍රවයක් තුල ගිලී පාවෙන විට විස්ථාපනය වන තරල පරිමාවේ බර වස්තුවේ බරට නැත්නම් වස්තුව මත ඇති උඩුකුරු තෙරපුම් බලයට කිව්වත් කමක් නැහැ. වස්තුවේ බරට සමාන වේ. වස්තුවේ බරට සමානයි. හරි. ඊළඟට හර තියෙන්නේ පරිමාව V වන වස්තුවක් ඝනත්වයේ ρ වන ද්‍රවයක් තුළ V0 පරිමාවක් ගිලී ඇති විට වස්තුව මත ක්‍රියාත්මක වන උඩුකුරු තෙරපුම් සඳහා ප්‍රකාශනයක් ලියන්න. දැන් ඔන්න මුළු පරිමාව V වන වස්තුවක් අපි මෙයාම හිතමුකෝ. මේ වස්තුව හිතන්නකෝ. මෙයා මෙහෙම ඉන්නකොට මෙයාගේ මුළු පරිමාව V. හැබැයි දැන් ද්‍රවය ඇතුලේ ගිල්ලා තියෙන මේ ගිල්ලා තියෙන පරිමාව V0 කියලා කියනවා. ද්‍රවය ඇතුලේ ගිල්ලම අඳුරු කරලා තියෙන්නේ. ඒ පරිමාව V0. එතකොට මේලා උඩුකුරු තෙරපුම් බලනේ අහන්නේ. ඉතින් උඩුකුරු තෙරපුම් බලේ ලියන සමීකරණේ V ρg මේ V නෙමෙයි මම මේ ලියන්නේ. මේ සමීකරණ ලියන්නේ. ඒතර V කියලා කියන්නේ විස්ථාපිත තරල පරිමාව. කියන්නේ යම් වස්තුවක් ද්‍රවයක් ඇතුලේ ගිලනකොට කොච්චර කොච්චර වස්තුවේ පරිමාවක් ද්‍රවය ඇතුලේ තියනවද කියන එක. ρ කියන්නේ ද්‍රවයේ ඝනත්වයේ g කියන්නේ ගුරුත්වාකර්ෂණ ත්වරණය. ඉතින් මේ වෙලාවේ උඩුකුරු තෙරපුම් බලය සමානයි ද්‍රවය ඇතුලේ V0 නෙන්නේ. V0 ρg මෙන්න උඩුකුරු තෙරපුම් බලය. නොමිලක් අංක දෙකට උත්තරය.
විස්ථාපිත තරල පරිමාණය. ඒ කියන්නේ ද්‍රවය ඇතුලේ ගිලිච්ච පරිමාණ. වස්තුවේ ද්‍රවය ඇතුලේ කොච්චර ගිලුණාද කියන පරිමාණ මෙතනට දාන්නේ. B වල තියෙන්නේ ලෝගුරා භාණ්ඩ ප්‍රවාහනය කරන පරිමාණ සඳහා ප්‍රධාන ලෙස මුහුදු මාර්ග යොදාගෙන එලෙස භාණ්ඩ ප්‍රවාහන සඳහා යොදා ගන්නා නැවක පහළ කොටසේ දිග පළලුස දීලා තියෙනවා. ඔන්න ගණකාභයට නිමව ඇත නැවට භාණ්ඩ පටවා නොමැතිව නැව 3 මීටර උසකට ජලය තුළ ගිලී පවතී. හරි භාණ්ඩ පටවා නැති වෙලා 3 මීටර ගිල්ලා තියෙන්නේ. නැවට පැටයක උපරිම භාණ්ඩ ප්‍රමාණය පැටවූ විට ගණකාභයට නිමව ඇති කොට පමණක් සම්පූර්ණයෙන් ජලය තුළ ගිලී පවතී. මුහුදු ජලයේ ඝනත්වය දියර. භාණ්ඩ නොමැති නැවේ ස්කන්ධ. දැන් නැවේ යට කොටස මෙතන මකරන මේක. මෙයාලා වගේම රූපයක් අඳින්නම් මම යට කොටස ඝන කාභයේ හැඩට කියනවනේ. මෙහෙම තියෙන නැවේ යට කොටස මේ වගේ හැඩයක්. මම කියන්නේ මේ යට කොටස මම මෙන්න මේක තමයි කියන ඝන කාභ හැඩය කියලා ගත්තේ. එතකොට මෙයාගේ භාණ්ඩ පටවල නැති වෙලාවේදී මම ගන්නම් මීටර් 3ක් විතරක් ද්‍රවය ඇතුලේ ගිල්ලලු. ජලය ඇතුලේ ගිල්ලලු. ඉතින් අහන්නේ මේ අවස්ථාවේ නැවේ ස්කන්ධයෙන් ඉතින් පාවෙනවනේ. එතකොට පාවෙන හන්දා මේ වෙලාවේ නැවේ බර මෙයාගේ බර තියෙන පල්ලෙහාට ද්‍රවය මගින් මෙයා මත ඉහළට ඇති වෙනවා උඩුකුරු තැරපුම් බලයක්. පාවෙන හන්දා නැත්නම් සමතුලිත බැවින් උඩුකුරු තැරපුම් බලය සමාන වෙනවා එයාගේ බරට. උඩුකුරු තැරපුම් බලය ලියන විරෝජී කියලා හැම වෙලේම පාවෙනවා නම් උඩුකුරු තැරපුම් බලය බරට සමානයි. V කියන්නේ විස්ථාපිත තරල පරිමාණ. දැන් ඔයාලා හිතන්න මේ යට කොටසේ ඝනකාභ හැඩයන්නේ තියෙන්නේ. මේ පරිමාණ ගන්න දිග වැඩි කිරීම, පළල වැඩි කිරීම උස. මේකේ දිග දීලා තියෙනවා මීටර් 200ක්, පළල මීටර් 50යි. එතකොට ඉතින් B වල යන්න වෙන්නේ 200 වතාවක් 50 වතාවක් උස 3යි. වතාවක් නිජෙරිසි කැපෙනවා ස්කන්ධනේ දාන්නේ. ගණන්තේ ජලයේ ඝනත්වයේ මුහුදු ජලයේ ඝනත්වයේ 1030ක් කියනවා. සමානයින්ට. දැන් මේක මම මෙතන මේ අතින් නිලඩි කරනකොට වෙලා යනවනේ. ඔයාලට කැල් පාවිච්චි දෙන්නේ මම මේ කැල්ලකින් සුළු කරලා දාන්නම් ඈ. තුන්සිය 9.5 පාලට කැල් පාවිච්චියක් නැත මට විභාග ලියන්න නෑනේ ආයේ නේද? මෙන්න ඒ ස්කන්ධේ ප්‍රමිලකාංක 1 B වල 1. ඊට පස්සේ අහනවා නැවට පැටවිය හැකි උපරිම ස්කන්ධය. දැන් ඔයාලා හිතන්නකෝ ළමයි දැන් මේ යට කොටසේ උස සම්පූර්ණයෙන් මීටර් 10ක් තිබ්බනේ. මම පරිමාණ වගේ ලස්සන දුන්නේ නෑ. මීටර් 10ක් තිබ්බා. දැන් මෙන්න මේ කොටසේ අපි මේ කොටස ගිලනවා කියලා කියන්නේ නැහැ හොඳේ. ගාන කියලා තියෙන්නේ උපරිම භාණ්ඩ ප්‍රමාණය පැටවු විට ඝනකාභ කොටස විතරලු ගිලෙන්නේ. එහෙනම් තව මීටර් 7ක් ගිලෙන්න පුළුවන්. ඒ මීටර් 7 ගිලෙන්නේ භාණ්ඩ දැම්මට පස්සේ. දැනට 3යි ගිල්ලා තියෙන්නේ සම්පූර්ණ උස 10යි තව 7ක් ගිලෙන්න පුළුවන්. ඉතින් පැටවිය හැකි භාණ්ඩ ප්‍රමාණය ගන්න පැටවිය හැකි භාණ්ඩ ප්‍රමාණය මම ගන්න කැපිටල් M කියලා. හරිද? එතකොට ඒ කොටස පැටවුවාම ඒ කොටස හන්ද ඉතිරි මීටර් 7 ගිලෙන්න ඕනේ. එහෙනම් ඒ වෙලාවේ ආයසරයක් V(G) සමානයි mg. මම මේ ලියන්නේ අර අමතරව පටවන භාණ්ඩ ටිකට. GG කැපෙනවා. අමතරව භාණ්ඩ ටික පැටවුවාම තව ගිලෙන්න තියෙනවා මීටර් 7ක්. එතකොට ඒ වෙලාවේ සම්පූර්ණ පරිමාණ ගිලන 3ක් ගිලලා තියෙන නැවේ ස්කන්ධය හන්දා මේ m කියලා ගත්තේ මං අමතර භාණ්ඩවල ස්කන්ධය. අමතර භාණ්ඩවල ස්කන්ධය. එතකොට B මේ වෙලාවේ 200 වැඩි කිරීම 50 වැඩි කිරීම 7 වතාවක් 1030. ජලයේ ඝනත්වයනේ සමානයි m. ඕනම් මෙයාව 3න් බෙදලා 7න් වැඩි කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද මේ තියෙන මීටර් 3ක උසකට අදාළ ස්කන්ධෙන් 1 මීටරයකට වල ඒක 7න් වැඩි කරත් ප්‍රශ්නයක් නැහැ.
721.5 මෙන්න මේ ස්කන්ධය එනවා. මෙච්චර ස්කන්ධයක් එන්න ඕනේ. හරි. ඊට පස්සේ රෝමිලක අංක 3 721 kgm ඍණ 3ක ඝනත්වයෙන් යුතු පෙට්‍රල් ප්‍රවාහනය කරන මොටර් පේනවනේ. පෙට්‍රල් ප්‍රවාහනය සඳහා නැව යොදා ගන්නා විට නැව මගින් ප්‍රවාහනය කළ හැකි උපරිම පෙට්‍රල් පරිමාව. ඉතින් මෙහෙම ළමයි දැන් මෙච්චර ස්කන්ධයක් පටවන්න පුළුවන්. හරිද? මෙච්චර ස්කන්ධයක් පටවන්න පුළුවන්. මේ වෙලාවෙ ඉතින් එහෙනම් මෙච්චර ස්කන්ධයක් තියෙන පෙට්‍රල් දාලා. එතකොට පෙට්‍රල් ඝනත්වය දන්නවනේ. අපි දන්නවනේ දැන් රෝමිලක අංක 3 ඝනත්වය සමානයි ස්කන්ධයේ බෙදීම පරිමාව. පෙට්‍රල් වල කියන්නේ. ඉතින් අපිට බලන්න ඕනේ මෙච්චර ස්කන්ධයක් තියෙන්නේ කොච්චර පෙට්‍රල් පරිමාවකද කියලා. එහෙනම් V සමානයි M බෙදීම ρ සමානයි M ස්කන්ධය එනවා 721.5. 2 3 4 5 එක බෙදනවා ඝනත්වය 721 කියලා කියන්නේ. ඝන මීටර වලින් එනවා. එතකොට මෙතනට මේක කැපෙනවා 1.5 kg. V සමාන ඝන මීටර kg නෙමෙයි. එතන පරිමාව. මෙච්චර පෙට්‍රල් පරිමාවක් ගෙන්නේ තියෙන්නේ නෑ ස්කන්ධය. මේ තියෙන පටවන්න පුළුවන් උපරිම ස්කන්ධය. මේ තියෙන්නේ පෙට්‍රල් පරිමාව. හරි. ඊට පස්සේ අහලා තියෙනවා ඖෂධ වල ලියා ගන්න. ඖෂධ වල ලියා ගන්න සුළු වෙලාවක් දෙන්න. හැබැයි ලයිව් වීඩියෝ එකක් නෙමෙයි හන්ද ඔයාලට වීඩියෝ එක පෝස්ට් කරලා ලියා ගන්නත් පුළුවන් නේ. සීවල අහලා තියෙන්නේ මිරිදිය ජලයේ සහිත ගංගාවක භාණ්ඩ ප්‍රවාහනය සඳහා මෙව නැව යොදා ගන්න ලැබේ. මිරිදිය ජලයේ ඝනත්වය දීලා තියෙන නැවට පටවන ලද භාණ්ඩවල මුළු ස්කන්ධ මෙට්‍රික් ටන් 49,100ක් වූ ගංගා ජලයේහි නැව ගමන් ඇරඹීමට මොහොතකට පෙර චලිතයට විරුද්ධව ජලය මගින් ඇතිවන ප්‍රතිරෝධී බලය මෙට්‍රික් ටන් එකට 15 බෙදීම 8යි නියුටන්. නැවෙහි චලිතයට අවශ්‍ය වන බලය ලබා ගැනීම පිටුපසේදී අවරෝධ දෙකක් වේගයෙන් ප්‍රමාණය කිව්වල දැකලා තියෙන නැව්වල අර පෙති තියෙන ලොකු පෙති ඒවා භ්‍රමණය කිරීමෙනි නැව විදුලි ජලයේ ගිලිය ඇති උසස යන්න. මේ කොටස් ඉස්සරහට ඕනේවත් දන්නේ නැහැ. මම චුට්ටක් ඕකටත් පැත්තෙන් ලියලා තියාගන්න මට බෝඩ් එක මකන්න ඕනේ හන්ද. ප්‍රශ්න අහලා තියෙන ඊට පස්සේ ඉතින් දැන් මේලා නැවේ මිරිදිය ජලයේ ගිලිය ඇති උස නැවට පටවන ලද භාණ්ඩවල මුළු ස්කන්ධයක් දීලා තියෙනවානේ. එතකොට මේ වෙල 49100යිලු මෙට්‍රික් ටන් නේ. එතකොට එහෙනම් මේ වෙලාවේ මුළු බර මුළු ස්කන්ධය ගත්තොත් මුළු ස්කන්ධය කියන්නේ ඔය නැවේ ස්කන්ධයයි භාණ්ඩවල ස්කන්ධයයි එකතුවනේ. නැවේ ස්කන්ධය අපි දන්නවා 309.5 කිලෝග්‍රෑම්. දාන ඔන මෙට්‍රික් ටන් වලින් ගත්තොත් 3ක් කපලා දාමු. ඊට පස්සේ භාණ්ඩවල ස්කන්ධය 49100යි ටොන්. මේ ලයි මුළු ස්කන්ධය නේද මේ දෙන්න එකතුව 30900යි 49100යි කියන්නේ 80000 නේ. 80000 මෙට්‍රික් ටන් වලින් එනවා. ඒ කියන්නේ කිලෝග්‍රෑම් නම් මේක තව 1000න් ගුණ කරන්න ඕනේ. ටොන් එකක් කියන්නේ කිලෝග්‍රෑම් 1000ක් නේ. එතන 1000න් ගුණ කරා. ඔන්න ඔච්චර කිලෝග්‍රෑම් ප්‍රමාණයක් තියෙනවා. එතකොට මෙච්චර බරක් තමයි සන්තුලනය මෙච්චර ස්කන්ධයක් තමයි සන්තුලනය කරන් යන්න ඕනේ. ඉතින් ආශ්‍රයයක් පාවෙන හන්දා
උඩුකුරු තෙරපුම් බලය සමානයි මෙයාගේ බරට. උඩුකුරු තෙරපුම් බලයේ විරෝචි එක සමානයි බරට. G කැපෙනවා. එතකොට B ගිලිය ඇති උසන අහන්නේ එහෙනම් හරස්කඩ වර්ගඵලය කියන්නේ 200 වැඩි කිරීම 50. ගිල්ල ඇති උස ගන්න h කියලා. වැඩි කිරීම චලය ඝනත්වය 1000යි කියනවනේ. 1000 සමාන වෙනවා මෙයාට අදාළ මේ ස්කන්ධය. සම්පූර්ණ ස්කන්ධ 1 2 බිඳු තව 5ක් තියෙනවා. මෙතන බිඳු 3යි 4යි 6යි. 1 2 3යි 4යි 5යි 6ක් කැපෙනවා. එතකොට පසවතාවත් එක 10යි. 10යි h සමානයි 80ට. එතකොට h සමානයි 8යි මීටර. නැවේ මීටර 8ක් ගිලිලා. 8යි මීටර ගිලිලා තියෙනවා නැවේ. ඊට පස්සේ නොමිලක් අංක දෙකේ අහන්නේ චලිතය අමාරු ප්‍රශ්නයක් නේ බලන්න. උත්තර එනවා ඩක් ගාලා. චලිතය අරඹීම සඳහා අවර ප්‍රතිමග්ගෙන් යෙදිය යුතු අවම බලය. දැන් වා හිතන්නකෝ. දැන් මේ නම ගත්තොත් එහෙම මුළු ස්කන්ධේ මේ වෙලාවේ එකත් වගේ තියාගන්නකො කොට 2යි 3යි 4යි 3. දැන් මේ වෙලාවේදී ප්‍රශ්නෙට පස්සේ ආලා තියෙන්නේ මේ චලිතය අරඹීම සඳහා අවර ප්‍රතිමග්ගෙන් යෙදිය යුතු අවම බලය. ඉතින් බලන්න මේ ප්‍රතිරෝධී බලයක් තියෙනවා මේ නව ගත්තොත් එහෙම න්යාමත ප්‍රතිරෝධී බලයක් තියෙනවලු මෙට්‍රික් ටන් එකට 15 බෙදීම 8 වෙනවා. අපි හිතමුකෝ දැන් නව මෙයාට අපි හිතමුකෝ මෙහෙට තමයි මෙයා යන්නේ. එතකොට ප්‍රතිරෝධී බලයක් සමාන ජාලයෙන් තියෙන බලය කියලා හිතමුකෝ. 15 බෙදීම 8 නිව්ටන් බලයක් පිටිපස්සට. හැබැයි මේක තියෙන්නේ ටන් එකකට. දැන් එහෙනම් නියත ප්‍රවේගයෙන් අපි හිතමු චලිතය ආරම්භ කරනවා කියන්නේ ප්‍රතිරෝධී බලයට ආසන්නම සමාන හරි බලයක් ඉස්සරහට යොදන්න ඕනේ. එහෙනම් මේ තියෙන 1 නිව්ටන් එකකට ප්‍රතිරෝධී බලය. ඉතින් ඊට ආසන්නව සමාන හරි බලයක් ඉස්සරහට යොදන්න ඕනේ 1 නිව්ටන් එකක් සඳහා. එතකොට එහෙනම් මුළු නැවට අදාළ ප්‍රතිරෝධී බලය හොයන්න නම් මෙයාව ගුණ කරන්න වෙනවා නැවේ අභාණ්ඩ බලයි මුළු ස්කන්ධයෙන්. ටොන් වලින් ගන්න ඕනේ. එතකොට එහෙනම් මුළු ප්‍රතිරෝධී බලය ගත්තොත් එයා සමාන වෙනවා 15 බෙදීම 8ව ගුණ කරනවා මේ නැවේ ස්කන්ධයෙන් ටොන් 80000යි. එතකොට 80000න් ගුණ කරනවා. මේ දින මුළු ප්‍රතිරෝධී බලය අරකට කැපෙනවා 15 නිව්ටන් වලින් ඉන්නේ 15යි බිංදු 4යි නිව්ටන්. හරිද? මෙච්චර ප්‍රතිරෝධී බලයක් තියෙනවා. එහෙනම් නියත ප්‍රවේගයෙන් චලිතය ආරම්භ කරන්න නම් ප්‍රතිරෝධී බලයට පොඩ්ඩක් හරි බලය ඉස්සරහට වැඩි වෙන්න නැති ආසන්න සමාන අවස්ථාවක් හදන්න. එහෙනම් එම නිසා ඉදිරියට අවශ්‍ය බලය කොච්චරද? ඊට සමාන බලයක්. ප්‍රතිරෝධී බලයට ආසන්නව හරි සමාන බලයක් එපේ. එතකොට මෙච්චර බලයක් අවශ්‍යයි. ඉදිරියට අවශ්‍ය බලය ලියා ගන්න අවශ්‍ය දේවල්. තුන්ලකංක දෙක අමාරු නෑ. ප්‍රශ්න පැය භාගයක් කියන්නේ නෑ හදන්නේ. මේ ප්‍රශ්නේ පොඩි අවුලක් තිබ්බා. මේ ටයිප් කරපු එක කියන පස්සේ කොටස් දෙකක් ටයිප් කරලා තිබ්බේ නෑ. ඒක මම අද තමයි දැක්කේ හරියට. ඊට පස්සේ රෝමිලකංක 3 අහනවා. රෝමිලකංක 2 අපි හදුවේ. රෝමිලකංක 2 මේ හදුවේ. රෝමිලකංක 3 අහනවා. ඉහත බලය ලබා ගන්නේ අවර ප්‍රතිමග්ගෙන් 10 ms ඍණ එකක මධ්‍යම ප්‍රවේගයකින් ජලය පිටුපසට තල්ලු කිරීමෙනි අවර ප්‍රතිමග්ගෙන් තත්පරයක කාලයක් තුල පිටුපසට තල්ලු කළ යුතු ජල ස්කන්ධය සොයන්න 5 සමානයි 3 කියලා මෙතන 5 සමානයි 3 කියන කෝණ එක ප්‍රශ්න ඊළඟ කොටසට අවශ්‍ය වෙන න්‍යායකට ටයිප් කරලා තිබෙනවා. උච්චර ප්‍රතිරෝධී බලයක් කියන එක අපි පුරා ලියලා තියාගන්න නේ. ඉස්සරහට අවශ්‍ය බලය 15.4 නිව්ටන්.
එතකොට දැන් මේ නැව ගත්තොත් මේක මේ පිටිපස්සේ අවර පෙති මේ වගේ පෙති තියෙනවා. හරි. එතකොට මේක මේ පිටිපස්සෙන් මෙහෙන් එහා කියලා බැලුවොත් එහෙම මේ වගේ පේන පෙති දෙකක් තියෙනවලු. දැන් මේ වගේ මෙහෙන් පෙති තියෙනවා. මේවා කරකවල ෆෑන් එකේ පෙති වගේ. ලොකු ලෝහ පෙති. එතකොට මේවා කරකවලා මේ වගේ ජලයේ පිටුපසට තල්ලු කරනවා. එතකොට මේ ජලකඳ මත ඇති කරන බලයට ප්‍රතිවිරුද්ධ බලයක් ජලයේ මගින් පෙති මත ඉස්සරහට ඇති කරනවා. නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව. එතකොට ඒකෙන් තමයි නැව ඉස්සරහට යන්නේ. හරි. එතකොට මෙන් බලය ලබා ගැනීම සඳහා අවර පෙති මගින් තප්පරයක කාලයක පිටුපස තල්ලු වල ජල ස්කන්ධය. අපේ ගම්මතා මේ F සමානයි මේක නිදාන්න MB ඍණ MU බෙදීම T. මේක අතරම F සමාන MA ගෙන්නේ හැදෙන්නේ. F සමානයි MA ත්වරණය කියන්නේ ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාව. ප්‍රවේග වෙනස බෙදීම ගත වෙච්ච කාලය. ඊට පස්සේ වරහණිවත් පැල මේ තියෙන්නේ. හරි. එතකොට ජලය ආරම්භයේදී ජලයේ ඉන්නේ නිශ්චලව. නිශ්චලව ජලයේ ඉන්නේ ඒ නිශ්චල වෙන්නේ ජලයට තමයි 10 මිශ්‍රණයක ප්‍රවේගයක් දීලා තල්ලු කරන්නේ. එතකොට කාලය තප්පර 1යි. අහන්නේ තප්පරයකට තල්ලු කළ යුතු ස්කන්ධය නේ අහන්නේ. ඉතින් කාලය එක දවල් හිතන්නකෝ නිකන් හිතන්නකෝ ජලයේ කිලෝග්‍රෑම් 5ක් එක තප්පරයකට තල්ලු කරනවා නම් තප්පර 2ට කිලෝග්‍රෑම් 10යි. තප්පර 3ට කිලෝග්‍රෑම් 15යි. ඉතින් එහෙනම් මං කාලය එකක් කරොත් මට m විදිහට එන්නේ තප්පර එකකට අනුරූප ස්කන්ධය. කාලය එකක් කරොත් මට m විදිහට එන්නේ තප්පර එකකට අදාළ ස්කන්ධය. දැන් මෙතන බලේනවා මෙච්චර බලයක් ඉස්සරහට ඕනේ. මොකද නැව මත ඉස්සරහට ඕනේ මේ වගේ බලයක්. ඒ බලය ගන්නේ අවර පෙති මගින් ජලයේ පිටුපසට තල්ලු කරලා. එතකොට ජලයේ පිටුපසට තල්ලු කරද්දී ජලය මත යම්කිසි බලයක් පෙති මගින් ඇති කරනවා. ඒ පෙති මගින් ඇති කරන බලයට විරුද්ධ බලයක් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව ජලය මගින් පෙති මත ඇති වෙනවා. අපි මෙහෙම ගහුවොත් මේක දැක්වා හිතන මිනිස්සු මෙහෙම ගහනවා කියලා. එතකොට මෙයාට වේදනාවක් දැනනවා වගේ මේ අතරත් වේදනාවක් දැනනවා. ඒක දෙපැත්තටම බල තියෙනවා. ඒ වගේ එතකොට එහෙනම් මෙච්චර බලයක් ඕනේ 15.4 නිව්ටන් සමානයි තප්පරයට අදාළ ස්කන්ධයෙන් කිලෝග්‍රෑම් m කිලෝග්‍රෑම් වලින් වේගය 10යි 10න් තල්ලු කරන්නේ. එතකොට ඍණ m වතාවක් බිඳුව ජලයේ ආරම්භක ප්‍රවේගය බිඳුවයි. නිශ්චල වෙන ජලයට 10 m ශ්‍රේණික ප්‍රවේගයක් දීලා කාලෙකයි මේ පදේ බිඳුවා. එතකොට මියා බිඳුවක් කියනවනේ කොහමද? බෙදීම එක 15යි 0.4 සමානයි 10යි m බිඳුව කැපෙනවා 150යි 0.2යි kg S ඍණ 1 සමානයි. මොකද මේ බලය ඇති කරන්නේ මෙච්චර ස්කන්ධයක් තල්ලු කරන තප්පරයකට. මේ සමීකරණය මම දාලා තියෙන්නේ ජලයට. නැවට නෙමෙයි දාලා තියෙන්නේ ජලයට. මොකද හේතුව ජල ස්කන්ධයක් නේ අහන්නේ. ජලය මත යම්කිසි බලයක් ප්‍රතිමගින් නැති කරනවා. ඊට ප්‍රතිවිරුද්ධ බලයක් ප්‍රතිමගින් ජලය මත ඇති වෙනවා. ක්ලියර්ද? දැන් ප්‍රශ්න අහලා තියෙන්නේ එකවර පෙත්තක් පමණක් ක්‍රියාත්මක ෆයි සමාන 3 කියන එක ඕනේ නැහැ කර ටයිප් කරලා ඉන්න කොටසක් දාලා වෙන්නේ. එකවර පෙත්තක් පමණක් ක්‍රියාත්මක කරන චලිතය ආරම්භීමට සඳහා අවශ්‍ය බලය ලබා ගැනීම සඳහා ජලයේ පිටුපස තල්ගුලක මධ්‍යම ප්‍රවේගය. දැන් මේ මන් ළමයි දැන් මේ මෙච්චර ස්කන්ධයක් තල්ලු කරන්නේ අවරපති දෙකකින්. හරිද? එතකොට මෙච්චර මේ තියෙන්නේ හොඳට හිතන්න මේ තියෙන්නේ අවරපති දෙකෙන්ම කරන වැඩේ. අවරපති දෙකෙන්ම තප්පරයට මෙච්චර ස්කන්ධය තල්ලු කරනවා. දැන් ඉතින් මෙයාලා කියන්නේ එක් අවරපෙත්තකට විතරක් මේ වැඩේ කරන්න කියලානේ. මොකද මේ තුන්වෙනි කොටසේ සාධන අවරපෙති මගින් දෙකෙන්ම කරන වැඩේ මේ තියෙන්නේ. ඉතින් එතකොට එකක් ගත්තොත් එහෙම එක අවරපෙත්තකින් මේ වැඩේ කරන්න නම් සුරහිතන් දැන් මේ කියන්නේ ඉහත බලය ලබා උණුන් කිව්ව ඉහත බලය ලබා ගන්න අවර පෙති දෙකෙන්ම කරන වැඩේ තිබ්බා. එතකොට මේ මම අරන් තියෙන්නේ තල්ලු කරන මුළු ස්කන්ධය
මෙච්චරක් තල්ලු කරනවා අවර පෙත්ති දෙක මගින්ම. එතකොට එක අවර පෙත්තකින් තල්ලු කරලා තියෙන්නේ මේකෙන් භාගයයි. 7500යි. දැන් මෙතන අහලා තියෙන්නේ එක් කවර පෙත්තක් පමණක් ක්‍රියාත්මක කර චලිතය ඇරඹීමට අවශ්‍ය අවම්බන ලබා ගැනීම සඳහා ජලයේ පිටුපසට තල්ලු කළ යුතු මධ්‍යම ප්‍රවේගය. හරි. දැන් ඔන්න එතකොට කොච්චරක් වෙනවද එහෙනම්? මේ අවශ්‍ය බලය මේකමනේ. අන්න බලන්න. මෙච්චර බලයක් ඕනේ. මේ බලය ඕනේ. අවශ්‍ය බලය මේක. ලෝණක අංක 4 හදන්නේ 15.4ක බලයක් ඕනේ. බලය ඕනේ. ඒ බලය ලබා ගන්න අවර පෙති වලින් ජලය තල්ලු කරලා. එතකොට එහෙනම් මෙච්චර බලයක් ඕනේ. එක අවර පෙත්තකින් තල්ලු කරන ස්කන්ධය මේ තියෙන්නේ එක්කෙනා වැඩි කරන්නේ කොච්චර වේගයක්ද කියලා අහන්නේ. නේද? සරි මෙච්චර ස්කන්ධයක් ඕනේ. මෙච්චර ස්කන්ධයක් තල්ලු කරන්න ඕනේ. මම බොඩේම කන්නම්. බොඩේම කන්නම් ඈ. මෙච්චර බලයක් ලබා ගන්න අවශ්‍යයිනේ. 15.3යි 4යි බලයක් ලබා ගන්න අවශ්‍යයි. එතකොට ඒ බලය ලබා ගන්න ජලයේ පිටුපස තල්ලු කරලා. අපි හොයාගත්තා මෙච්චර ජල ස්කන්ධයක් තප්පරයට තල්ලු කරන්න ඕනේ කියලා. එතකොට මෙච්චර එකක් තල්ලු කරන්න ඕනේ. තල්ලු කරන වේගය. ඒතකොට අර උත්තරේම නේද දෙන්නේ. ඒ උත්තරේම එනව නේද? 10 ms එකකින් වෙනසක් තියෙනවා. වෙනස් වෙන්න ඕනේ සුටක් හිතන්න. මේ තියෙන්නේ මෙච්චරක් තල්ලු කරන්න පුළුවන් පෙති දෙක මගින්ම නේද? මොකද මුළු බලයනේ ගත්තේ පෙති දෙකට මේ දාලා තියෙන්නේ මේ තියෙන්නේ පෙති දෙක මගින්ම ඇතිවන පෙති දෙක මගින්ම තප්පරයකට තල්ලු කරන ස්කන්ධය. පෙති දෙක. එතකොට එක පෙත්තකින් මේ ගන්න තල්ලු කරන්න බෑනේ. එක පෙත්තකින් එහෙනම් තල්ලු කරන්න පුළුවන් මේකෙන් භාගයයි. තප්පරයට කිලෝග්‍රෑම් 15000ක් පෙති දෙකෙන්ම තල්ලු කරනවා. දැන් එක පෙත්තක් ක්‍රියාත්මක කරනවලු. එතකොට එයාට පුළුවන් මේකෙන් භාගයක් තල්ලු කරන්න. එහෙනම් එයාට පුළුවන් 7500ද මේ සමාන ඉංග්‍රීසි නියුටන් සමීකරණ දාලා තියෙන්නේ. මේ සමීකරණේ දාන්නේ. මේ තියෙන්නේ තප්පරයකට පෙති දෙක මගින්ම තල්ලු කරන ජලයේ ස්කන්ධය. දැන් කොච්චර බලයක් ඕනද ආයසර? 15.4ක බලය ඕනේ. මේ බලය දැන් එකවර පෙත්තකින් ඇති කරන්නේ. එකවර පෙත්තකට තප්පරයට තල්ලු කරන්න පුළුවන් මේකෙන් භාගයයි. 7500යි වැඩි කිරීම v ඍණ m 7500ම තමා. හැබැයි u කියගේ බිඳුව ජලයේ ආරම්භක නිශ්චලවනේ තියෙන්නේ. කාලේ තප්පර 1යි. ඉතින් එනවා මම හදන්න ප්‍රමිලක අංක 4. එතකොට 15.4 සමානයි 7500යි v. දෙක බිඳුවක් කැපෙනවා 200යි ද 20. දසවන්සි වෙද්දී මට 20යිනේ. 20යි ms ඍණ 1v. 20 ms ඍණ වලින් තල්ලු කරන්න ඕනේ. 20 ms ඍණ ප්‍රවේගයෙන් තල්ලු කරන්න. ලියා ගන්න අවශ්‍ය දේවල්. ප්‍රශ්න ප්‍රශ්න තින්ද පස්සේ තුනේ ඒවල එක පූර්ණාභ්‍යන්තර පරාවර්තනයෙන් ඔබ වටහා ගන්නේ කුමක්ද? ඉතින් පූර්ණාභ්‍යන්තර පරාවර්තනය කියලා කියන්නේ මොකක්ද නේද? පූර්ණාභ්‍යන්තර පරාවර්තනය කියලා කියන්නේ ආලෝක කිරණයක් මම ගන්න මේකින් විරල මාධ්‍යයක්. මෙයා ගහන විරල කියන්නේ ඝනත්වය අඩු ගහනක ඝනත්වය වැඩි. විරල මාධ්‍යයක ඉඳන් ගහන මාධ්‍යයකට ආලෝක කිරණයක් යනකොට මේ තියෙන පතන කෝණයනේ.
මේලා යනවා කියමු කබ්බලම් බිඳුවටනේ මේ පතන කෝණයගේ වැඩි කරන් යනකොට යම් අවස්ථාවකදී නිර්ගත කිරණය ඊට යන කිරණය දෙවෙනි මාධ්‍යයට යන්නේ නැතුව මාධ්‍ය දෙක වෙන් කරන පෘෂ්ඨය දිගේ මෙන්න මෙහෙම යනවා. මෙන්න මේකට තමයි කියන්නේ පූර්ණ අභ්‍යන්තර පූර්ණ අභ්‍යන්තර ගහලා තියෙන්නේ. මේ අවදි කෝණ අවස්ථාවේදී පෘෂ්ඨ දිගේ යනවා පූර්ණ අභ්‍යන්තර අහලා තියෙන්නේ. එතකොට අවදි කෝණයට වඩා ස්වල්පයක් හරි පතන කෝණයගේ වැඩි වුණාම නිර්ගත කිරණය නැත්නම් වර්තන කිරණය දෙවෙනි මාධ්‍යයට යන්නේ නැතුව නැවත පළවෙනි මාධ්‍යයට මුල් මාධ්‍යයට පිවිසෙනවා. ඔන්න ඕකට තමයි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය කියලා කියන්නේ. අවදි කෝණ අවස්ථාවේදී පෘෂ්ඨ දිග යන මාධ්‍ය වෙන් කරන අවදි කෝණයටත් වඩා ස්වල්පයක් හරි තා කුඩා ප්‍රමාණයක් හරි වැඩි වෙච්ච ගමන් දෙවෙනි මාධ්‍යයට යන්න දෙනවා මුල් මාධ්‍යයට පිවිසෙනවා. මේක ඇල්ෆා නම් මෙයත් ඇල්ෆා. ඒක කියන්නේ මොකද්ද? අවශ්‍ය ලියා ගන්න ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයකට ගහන්න විරල යන්න ඕනේ. ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයකට ආලෝක කිරණ ගමන් කිරීමේදී ගහන මාධ්‍යයක සිට විරල මාධ්‍යයකට ආලෝක කිරණ ගමන් කිරීමේදී පතන කෝණයේ අගය ක්‍රමයෙන් වැඩි කරන විට පතන කෝණයේ අගය ක්‍රමයෙන් වැඩි කරන විට වර්තන කිරණය දෙවන මාධ්‍යයට ගමන් නොකර නැවත පළමු මාධ්‍යයටම පිවිසීම පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය නම් වේ. අවශ්‍යයි අඳගන්න. මේක තමයි පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයේ මේ අවදි කෝණ අවස්ථාව. ඇල්ෆා කියන එක නා සීට වඩා වැඩි ඉතා ස්වල්ප ප්‍රමාණයක් වැඩි ඊට කියන වීදුරු වාතය හා වීදුරු ජලය අතර අවදි කෝණ ගණනය කරන්න කියලා දීලා තියෙනවා. නිරපේක්ෂ වර්තනාංක දීලා තියෙනවා. අවදි කෝණ ගණනය කරන්න කියලා කියන්නේ. අවදි කෝණය හොයන සමීකරණ sin c සමානයි n විරල බෙදීමෙන් ගහන සමානයි n විරල බෙදීම n ගහන මේකෙන් තමයි අවදි කෝණය හොයන්නේ. පළවෙනි අවස්ථාවේ වාතයේ ජලය අංක 1 වාතයේ ජලය අංක 2 කියලා තියෙන්නේ වීදුරු වාතය अंक 3 කියලා තියෙන්නේ විදුලි ජලය. එතකොට මේ අවස්ථාවේදී මුලින්ම අහලා තියෙන මොකද්ද දැන් අවදි කෝණය. එතකොට sin c සමානයි ළම දැන් වාතයයි ජලයයි ගන්නකොට විරල මාධ්‍ය වාතයේනේ වර්තනාංකය අඩු එක්කෙන ගහන මාධ්‍ය ජලය. එහෙනම් n වාතය බෙදීම n ජලය. මේක ගන්නකොට sin c සමානයි. දැන් මේ වෙලාවේ වීදුරු වාතය ඉන්න වෙලාවේ ඒත් විරල මාධ්‍ය වාතය n වාතය බෙදනවා n වීදුරු වලින්. ඊට පස්සේ මේ වෙලාවේ sin c ගන්නකොට වීදුරු ජලයෙන් ඉන්න විරල මාධ්‍ය බලන්න වර්තනාංක දීලා තියෙනවා. වීදුරු කියන්නේ ඝන බව වැඩි නේ. ඒතර වීදුරු වල වර්තනාංකය වැඩි ජලයේ වර්තනාංකයට වඩා. sin c සමානයි n ජලය බෙදීමෙන් වීදුරු විරල මාධ්‍ය ජලය වීදුරු වල ඝනත්වය වැඩි. ඉතින් n වාතය 1යි n ජලය nw කියලා දීලා තියෙනවා. n ජලය 4 බෙදීම 3යි. 3 වලටදී සමානයි 3 බෙදීම 4යි. සමානයි 0.75යි. සමානයි 0.75යි. එතකොට sin c සමානයි 0.75යි. මේ වෙලාව වෙනවා. එතකොට අවදි කෝණයක්ය 48යි කලා 35යි. 0.75ට සමානලා තියෙන්නේ අංශක 48යි කලා 35යි.
මේක ඊළඟ කොටස වලට ඕන වෙනවා. ඊට පස්සේ වාතය වීදුරුවේ ගත්තොත් ආශ්‍රයක් sin c සමානයි n වාතය. n වාතය කියන්නේ 1යි n වීදුරු වලගේ 3 බෙදීම 2යි. එතකොට දෙක උඩ යනවනේ සමානයි 2 බෙදීම 3යි. 2 බෙදීම 3යි කියන්නේ 0.6යි 7යිනේ. සමානයි 0.6යි 7යි. එතකොට එහෙනම් මේ වෙලාවේ c යගීමේ c සමානයි අංශක 42යි කලා බිඳුවයි 4යි. ඊට පස්සේ n චලයේ බෙදීම n වීදුරු. චලයේ වර්තනාංකයේ තිබ්බේ 4 බෙදීම 3යි. ඒකාය බෙදනවා 3 බෙදීම 2කින්. සමානයි 4 බෙදීම 3 වතාවක් 2 බෙදීම 3 සමානයි 8 බෙදීම 9යි. 8 බෙදීම 9 කියන්නේ 0.89 දීලා තියෙන 0.89. එතකොට මේ වෙලාවේ c ගේ අංශක 62යි කලා 43යි. ඔන්න 3 දෙනා. එතකොට මම මේක ලියලා තියාගන්න ඉස්සරහ ඕන වෙනවා. ඔක ලියා ගන්න අවශ්‍ය දේවල්. වාතය චලයට හෙව්වා. වීදුරු වාතයට හෙව්වා. වීදුරු චලයට හෙව්වා. වාතය චලයට අංශක 48යි කලා 35යි. අරයට වීදුරු වාතයට අංශක 42යි කලා 4යි. ඊට පස්සේ උතන්ට අංශක 62යි කලා 43යි. ලයිව් වීඩියෝ ගන්න මේ අන්තවන් මකන්නා ළමයි අලියලා තියාගත්ත ප්‍රශ්න ඊළඟ ප්‍රශ්න ඕනේ නම මම හිතන්නේ ඒකයි. ඉහත එක රූපේ දක්වා ඇති ආලෝක කිරණ AB පෘෂ්ඨයේදී පූර්ණාභ්‍යන්තර පරාවර්තන වීම සඳහා θ හි අවමග්ගය සමාන. අන්න පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් ගැන කියලා කියනවා. මේ ප්‍රශ්නයක්. එතන මේ යට ඉන්නේ ජලය. මේ ප්‍රදේශයේ ජලය තියෙනවා. මේ ජලය ඉන්නේ මේ ආලෝක කිරණයක් වෙනවා. එතකොට මෙයා B මෙයා A. මෙන්න මේ කෝණේ අගයක් θ. එයාගේ අගයක් අහනවා AB පෘෂ්ඨයේදී මෙහිම ඇවිල්ලා දැන් බලන්න මෙතන ලම්බකෝණේ වදින්නේ නේ. ලම්බකව වදින හන්දා මෙතනදී කොහෙටවත් හැරෙන්නේ නැහැ. මාධ්‍ය දෙක වෙනස් වර්තනාංක වෙනස් වුණාට මෙතනදී ලම්බකෝණේ වදින්නේ. ඒ හන්දා එහෙම්ම ඇවිල්ලා මෙන්න මෙතන වදිනවා. අපි කිරණේ ගමන් මාර්ගයේ තීරණය කරන්නේ අදාළ පතනය වෙන තැනට අභිලම්බයක් ඇඳලා. ඔන්න අභිලම්බය ඇඳලා. එතනින් පස්සේ ප්‍රශ්නය අහමි එන කිරණය. එතනින් පස්සේ පොඩ්ඩේ පැහැදිලිව පේනව නේද? එතනින් පස්සේ ප්‍රශ්නය අහලා තියෙන්නේ පූර්ණාභ්‍යන්තර පරාවර්තනයෙන් θටයි අවමග්ගය. දැන් අපි හිතමුකෝ මේ හැම වෙලෙම කෝණෙම ඉන්නේ අභිලම්බයත් එක්ක කෝණෙම අනින්නේ නැහැ. එතකොට මේ තියෙන්නේ මෙතනට වදින කෝණය. I. මම ගන්නවා I කියලා. මේ I කියන එක්කෙනා අවදි කෝණයට චුට්ටක් හරි වැඩි වුණොත් තමයි පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් වෙන්නේ. අවදි කෝණයට සමාන වුණොත් මාධ්‍ය දෙක වෙන් කරන පෘෂ්ඨ දිගේ මේ පැත්තට එනවා. හැබැයි අපිට ගාන හදන්න වෙන්නේ දැන් මෙයාලා අවශ්‍යතාව පූර්ණාභ්‍යන්තර පරාවර්තනෙ එකට මේ කෝණේ 100ට වඩා පොඩ්ඩක් හරි වැඩි වෙන්න ඕනේ. හැබැයි අපිට මේ ගාන හදන්න වෙන්නේ අවදි කෝණ අවස්ථාවේ. මොකද අපිට කියන්න බෑනේ සීගාගේ මේලා තියෙන වීදුරුයි චලයයිනේ. ඒතකොට වීදුරුයි චලයට අදාළව අවදි කෝණය අංශක 48යි කලා 35යි. ඉතින් මේක අංශක 48යි කලා 35යි අර විකලා කියලා තියෙන. තව විකලා එකක් ආවොත් ඔය වැඩේ වෙනවා. නැත්තම් 48යි කලා 36 වුණත් ඒක වෙනවා. 35යි තව තාස්වල් ප්‍රමාණයක් ආවොත් පූර්ණාභ්‍යන්තර පරාවර්තනයක් වෙනවා. ඉතින් අපිට නිශ්චිතයක් කියන්න බෑනේ. එහෙනම් අපි ගාන හදන්නේ මේ වෙලාවේ I ගේ අංශක 48යි කලා 35ට සමානයි කියලා සලකනවා අපි ගාන හදන්නේ. එහෙනම් මෙන්න මේ වෙලාවේ I ගේ සමාන කියලා අරගෙන I සමානයි අංශක 48යි කලා 35. එහෙම අරන් තමයි හදන්න වෙන්නේ ප්‍රශ්නේ. එතකොට දැන් ඔයාලා හිතන්න මේ කෝණේ I
මෙන්න මේ කෝණේ මෙයා 90 ඍණයි වෙනවා. මේ කෝණේ අංශක 90ක්. උඹ හිතන්නේ මෙයා 90 ඍණයි θ එක ගන්න පුළුවන් එහෙනම්. මොකද මෙයා 90 හන්ද මේ කෝණේ එකතුව අංශක 90ට සමාන වෙන ත්‍රිකෝණේ පාද තුනෙම එකතු කෝණ තුනෙම එකතු අංශක 90ක් නේ. එතකොට එහෙනම් θ ධන 90 ඍණ iගේ අගය 90ට සමානයි. මෙයාගේ එකතුව අංශක 90ට සමානයි. θ ධන 90 ඍණ iගේ අගය 48යි කලා 35යි. සමානයි අංශක 90. මෙයාට මෙයා කැපෙනවා. මෙයා මෙහෙට ධන වෙනවා. ටික සමානයි අංශක 48යි කලා 35යි. වෙන ටිකගේ අගය. ටික සමානයි අංශක 48යි කලා 35. ටික හොයාගත්තා. අර වීඩියෝ එක පෝස්ට් කරලා අවශ්‍ය දේවල් ලියා ගන්න. වෙලාව නම් තමයි මම කරනවා ඈ. ඊට පස්සේ ප්‍රශ්නේ අහලා තියෙනවා ඉහත දෙක රූපයේ දක්වා ඇති පහත දෙක රූපයේ දක්වා ඇති වීදුරු කොටි ඊට සමාන අංශක 45ක් වන අතර ඊටගගේ දීලා වන අතර BAC කෝණේ අංශක 90 බලන්න මේක සමදීපාද ඍජු කෝණී ප්‍රිස්මයක් වෙනවනේ. කෝණ දෙකක් සමානයි. මොකද කෝණ තුනෙම එකතු අංශ 180 එක්කෙනෙක් 90 වෙලා එක්කෙනෙක් 45 වන අනිත් එක්කෙනෙක් 45ක් වෙන්න ඕනේ. කිරණයේ ජලය තුළ නිර්ගත වන කෝණය ගන්න එකයි කිරණයේ මුළු අපගමන කෝණය කොපමණද? දැන් දීලා තියෙනවා මෙන්න මෙහෙම එකක්. දැන් ප්‍රිස්මේ සමදීපාද ඍජු කෝණී ප්‍රිස්මයක්. මොකද මේ කෝණේ අංශක 90යි මෙයා 45ක් වෙනකොට මෙයා 45ක් වෙනවා. ඊට පස්සේ මෙතනින් ආලෝක කිරණයක් ඇවිල්ලා තියෙනවා 2.5 cm දුරින් ඈ. මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මෙතන මේ දුර 2.5 cm ලම්බකම පතනය වෙන්නේ. ඒකර මෙතන ලම්බක වදිනඳ කොහොමවත් හැරෙන්නේ නැතු ඒ විදිහටම එනවා. මෙන්න මෙතන ඇවිල්ලා වදින කෝණේ කීයද? මෙයා අංශක 90ක් වෙනවනේ. මෙයා අංශක 90ක් වෙනවා. දැන් මේ කෝණේ 45ක් හන්ද මෙයත් 45යිනේ. මේ කෝණේ අංශක 45යි. එතකොට මුළු කෝණෙම මේ දෙන්න අංශක 90යිනේ. සම්පූර්ණ කෝණේ අංශක 90යි. මොකද අභිලම්බයනේ තියෙන්නේ. හන්දා මෙන්න මෙතනට අදාළ පතන කෝණෙත් අංශක 45ක් වෙන්න ඕනේ. මම මේ i කියලා ගත්තොත් i සමානයි මේ වෙලාවේ අංශක 45ක් වෙනවා. මුලින් කියනවා කියන්නේ පැහැදිලි. i ගේ අංශක 45ක් වෙන්න ඕනේ. i අංශක 45යි. ඊට පස්සේ නිර්ගත වන කිරණය ජලය තුළ නිර්ගත වන කෝණය අහලා තින්. දැන් බලන්නකෝ වීදුරු ජලය තිබ්බොත් අවදි කෝණය අංශක 62යි කලා 43යි. දැන් මට ඉස්සෙල්ලා ගාන වැරදුනාද? මේ ගානට ඉස්සෙල්ලා ගාන වැරදුනානේ. මොකද ඉස්සෙල්ලා ගානේ තිබ්බේ වීදුරුයි ජලයයිනේ. ඒතර මම 48 මේක අරන්ද කොහෙද හැදුවේ? ගාන තිබ්බේ වැරදුනානේ. කලින් ගානේ තිබ්බේ මම ඊට කියලානේ තිබ්බේ. මේ ආලෝක කිරණේ ආවා. මෙතනදි කොහොමවත් හැරුන්නේ නැහැ. පූර්ණාභ්‍යන්තර පරාවර්තයෙන් අහලා තිබ්බේ. එතකොට මෙතන C ගෙන් අත දින්න ඕනේ කියලානේ කිව්වේ. එතකොට C ගේ වරද්දුනද C ගේ වීදුරු ජලයනේ. මොකද මෙහි ජලයේ ඉන්නේ. මෙයා වීදුරු වන්ද අංශක 62යි කලා 43ක් ඉන්නේ මෙයා. මෙයා අංශක 62යි කලා C ගේ අංශක 62යි කලා 43ක් ඉන්නේ. එතකොට මෙයාගේ 90 ඍණ C නේ. මේ කෝණය 90 ඍණ C. එතකොට මෙයා මේ දෙන්න එකතුවනේ ගන්න ඕනේ. දැන් මෙයා 90යි මේ කෝණේ එකතුව තව අංශක 90ට සමාන. ඊට දාන මේ කෝණේ මම ඇල්ෆා කියන්නම්කෝ. ඕන්න ඇල්ෆා ගේ අංශක 90ට සමානයි. එතකොට ඇල්ෆා සමානයි 90 ඍණ C මේ සම්පූර්ණ කෝණේ අංශක 90ක් හන්දා මේ කලින් කොටසට වැටදුනා එකයි.
අනුවරණ C සමානයි අංශක 90යි අනුරණු කැපෙනවා ඊට සමානයි C. එතකොට අංශක 62යි කලා 43ක් ඉන්නේ. ඊට සමානයි අංශක 62යි කලා 43. චුට්ටක් වරදුනා ඈ සෝරි. අර අග්‍යාන්තිකව පැත්තට පොඩි ලියාගත්ත ඒකයි. i සමාන 45යි. දැන් මෙතන අහලා තියෙන දැන් බලන්නකො මේ වෙලාවේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ කිරණ චලිත නිර්ගත වන කෝණය. දැන් මේ වෙලාවේදී බලන්න පතන කෝණයේ අගය අවදි කෝණයට වඩා අඩුයි මේ. අවදි කෝණයේ අගය එනවා අංශක 62යි කලා 43. පතන කෝණය 45යි නේ. ඒක අවදි කෝණයට වඩා අඩුයි. එහෙනම් i කියන එක්කෙනා කුඩයි අවදි කෝණයට වඩා. ඒ කියන්නේ දෙවෙනි මාධ්‍යයට යනවා. එතකොට මෙතනදී කිරණේ මෙහිමන කිරණය දැන් බලන්න වීදුරු වලින් යන්නේ ජලයට ගහන මාධ්‍යයකින් විරල මාධ්‍යයකට. එතකොට මෙයා කොහෙටවත් හැරුන්නේ නැත්නම් මේ විදිහට යන්න ඕනේ. හැබැයි යන්නේ ගහන ඉඳන් විරලට හන්දා මේ අභිලම්බයෙන් ඉවතට එහෙට යන්න ඕනේ. කොහෙටවත් හැරුන්නේ නැත්නම් මෙහෙම හැබැයි අභිලම්බයෙන් ඉවතට කියන්නේ තවත් ඉවතට යන්න ඕනේ. මේ වෙලාවේදී මෙන්න මේ කෝණයගේ අහල ඉඳගත් කෝණයගේ අහල තියෙනවා මම R කියලා ගන්නවා. R කියලා ගන්න. එතකොට ඉඳගත් වන කෝණය අහලා තියෙන්නේ. ස්නෙල් නියමයේ දාන මෙතන ගන්නම් මේ ලක්ෂ ගන්නම් P කියලා. P ලක්ෂයට මම දානවා ස්නෙල් නියමය. P ලක්ෂයට ස්නෙල් නියමය දානකොට sin i වතාවක් එම මාධ්‍ය වර්තනාංකය වීදුරු වල වර්තනාංකය වීදුරු වර්තනාංකය තිබ්බා 3 බෙදීම 2යි සමානයි sin r වතාවක් එම මාධ්‍ය වර්තනාංකය කීයක් එනවද 4 බෙදීම 3යි දැන් sin i යගේ කීයද i යගේ අපි හොයාගත්ත i 45 නේ දීලා තියෙනවනේ එතකොට sin 45යි වතාවක් 3 බෙදීම 2 සමානයි sin r වතාවක් 4 බෙදීම 3 sin 35 කට මූල 2යි වතාවක් 3 බෙදීම 2 සමානයි sin r වතාවක් 4 බෙදීම 3 sin r උක්ත කරගමු sin r සමාන වෙනවා sin r උක්ත කරොත් එයා සමාන වෙනවා 3 බෙදීම 2යි මූල 3 වතාවක් 3 බෙදීම 4යි. එහෙනම් යාමින් දෙනවා 4ක් යනවා. එතකොට sin r සමානයි 9 බෙදීම 4 වත් 2 8යි 8යි මූල 3යි. r සමානයි sin inverse 9 බෙදීම 8යි මූල 3 මෙහෙම උත්තරේ තියන්න බෑ හොඳේ. සුදු කරන්න ඕනේ. පොතෙන් බලන්න වෙනවා. මට ලබු දැන් පුතක් නැහැ. ඉතින් මම කැලලකින් බලලා කියන්නම් ඈ. මේක උත්තරේ එන්නේ මේ රේඩින් සුටක් ඉන්න ළමයි. අංශක 40ක් එනවා එතන. r සමානයි ලඝුපති මන්ද වෙලා යනවනේ මේක සුළුකන් මේකයි අංශක 40ක් වෙනවා. ඊට පස්සේ ප්‍රශ්න අහලා තියෙන්නේ කිරණේ මුළු අපගමන කෝණයක් අහනවා.
මුළු අපගමනය කියන්නේ දැන් ඔයාලා හිතන්නකෝ මේ කිරණයෙන් ගත්තොත් එහෙම මෙතන කිරණය අංග මකන්නම් ඔයාලා වීඩියෝ පෝස්ට් කරලා ලියා ගන්න ඈ. මෙන්න මෙතනදී නෙමෙයි මේ පෘෂ්ඨේ මම ආය අඳුත් එහෙම තියෙනවා. මෙතන ඇවිල්ලා වදිනවා යම් කිසි කෝණයකින්. වැදිලා මෙතනින් පස්සේ කිරණය හැරුණ නැත්තම් මෙහෙම යන්න ඕනේ. අභිලම්බයේ දෙසට මෙහෙම ගිහිල්ලා තියෙන්නේ. හරිද? එතකොට මේ විදිහට යන්න තිබ්බ කිරණයක් මෙච්චරක් හැරිලා. මොක තමයි අපගමන කෝණය කියන්නේ. මෙතෙන්දි හැරුන්නේ නැහනේ. මේ විදිහට යන්න තිබ්බ කිරණයක් මෙච්චර ප්‍රමාණයක් හැරලා. දැන් මේ කෝණය අයිනේ. මේක පතන කෝණය අයි. එතකොට ඔයාලා හිතන්නේ සුට්ටක් R කියන්නේ සම්පූර්ණ මේ කෝණය අභිලම්බයත් එක්ක හදන මේ සම්පූර්ණ කෝණය තමයි R කියලා කියන්නේ. මේ කෝණය තමයි අපගමනය. මොකද කවුරු සිද්ධාර්ථ කියලා මෙහෙම යන්න ඕනේ. මෙතනින් චුට්ටක් මේ පැත්තට හැරෙනවා. එතකොට මේක ප්‍රතිමුඛ මේ කෝණය අයි නෙමෙයි ප්‍රතිමුඛ කෝණ වලින් මෙයා අයි. එතකොට I දාන D ගියාගේ R ට සමානයි. I දාන D සමානයි R. I ගියාගේ අංශක 45යි නේද? y අංශක 45යි. අංශක 45 දාන D සමානයි අංශක 40 R 40යි. D සමානයි ඍණ 5ක් එන්නේ. ඍණ 5 කියන එක ප්‍රශ්නයක් නෑ. මොකද මේ ඍණ වෙලා ඉන්නේ මේක හැරෙන පැත්තත් එක්ක. චුට්ටකින් R අංශක 40ක් වෙන්න බෑලා මේ R අංශක 40ට අඩි වෙන්න ඕනේ. R ගේ අගේ අංශක 40ට වඩා අඩි වෙන්නයි R 40ට අඩි වෙන්න ඕනේ. මොකද අභිලම්බයෙන් ඉවතට යන්නේ. ඒකයි. මෙතන තිබ්බේ මේ දෙකයි මුල දෙකනේ. sin 45 ගෙන් එතකොට දෙකයි මුල එක. කාර්ග දිශි කරනවා. sinus අංශක 52යි. 52ක් එන්නේ. එතකොට ආර්යගේ 52යි. 52න් 45 ගියාම D සමානයි අංශක 7යි. අපගමනයේ අංශක 7 ලියගන්න අවශ්‍ය දේවල්. චිත්තක වර්ධන සුළු කිරීමක් මේකයි. D සමානයි අංශක 7යි. ඊපස්සේ ප්‍රශ්න අහලා තියෙනවා දෙවෙනි කොටස හේතු දෙක රූපේ දක්වා ඇති පිහිටීමේ සිට විදුරු කුට්ටිය අසලව තබා ජල පෘෂ්ඨයේ ක්‍රමයෙන් පහත් කරන ලදී. X නිරීක්ෂකයාට දී ඇති ආලෝක කිරණය මුළුමනින්ම නිරීක්ෂණය කළ හැක්කේ කොපමණ සිරස්තුරක් ජල පෘෂ්ඨයේ පහත් කර විට මේ අවස්ථාවේදී කිරණයේ ගමන්පතයන් දක්වන මෙවැනි මූල ධර්මයක් යොදාගත හැකි ප්‍රායෝගික අවස්ථාවක් සඳහන් කරන්න. චූට්ටන් එක ගානක් බැලුවා මේක වැරද්ද හැදුවා. ඒක වහලකින් ලයිව් එකක් නෙමෙයිලා වැරද්දක් වුණා කියන්න කවුරුත් නැහැ නේ වෙලේ ඒකයි. මම දැන් තමයි ගානන් ටික හදන්නේ. ඊට පස්සේ මේ අංශක 90යි සමද්විපාද ඍජුවයි ප්‍රශ්නයන් අංශක 45යි. මෙයා 45යි. මෙන්න මෙහෙම කිරණයක් ඇවිල්ලා තියෙනවා මෙතන මේ දුර 2.5 cm කියලා කියනවා. ඊට පස්සේ දැන් මෙතනින් මෙහෙම බලන්න ඕනලු ඈ.
මෙහෙන් නිරීක්ෂණය වෙන්න ඕනලු. මේ අර සමදීපාද ඍජුකෝණී ප්‍රිස්ම වල යෙදීම් ළමයි. එතකොට දැන් මෙතනදි වෙන්නේ මෙහෙම ආලෝක කිරණය ඇවිල්ලා මෙන්න මේ පෘෂ්ඨයේ පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් වෙනවා. මෙහෙට ගිහිල්ලා ආයසරයක් මෙතනදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙලා එළියට යන එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මෙතනදී පූර්ණ අභ්‍යන්තර පරාවර්තනය වෙන්න නම් ඇතුළේ තියෙන මාධ්‍යයට වඩා එළියේ මාධ්‍ය විරල වෙන්න ඕනේ. මොකද ගහනින් නම් විරලට ඇදින පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් ඉන්නේ. දැන් එතකොට මේ වෙලාවේ කලින් තිබ්බ ජලය ඉස්සර වීදුරු. එතකොට ඒ වෙලාවේදී එළියට ගියා. ආලෝකීය එළියට ගියා. දැන් මෙතන මේ වෙලාවේ පතනය වෙන්නේ අංශක 45කින්මනේ. දැන් බලන්න අගයන් ගත්තොත් තියෙන්නේ වීදුරුයි වාතයයි තිබ්බොත් අවදි කෝණයගේ 42යි. හරිද? ඒ කියන්නේ පතන කෝණයට වඩා අවදි කෝණය අඩුයි. කියන්නේ සරලමදී මෙතන පතන කෝණය අවදි කෝණය ඉක්මවලා අවදි කෝණය පැනලා. එහෙනම් මෙතනදී කිරණය පූර්ණ අභ්‍යන්තර පරාවර්තනයක් වෙනවා. එතන හැරලා යන්නේ 45කින්. ආයසරයක් මෙන්න මෙතනට වදින්නෙත් දැන් මෙයා 90යිනේ. මේ කෝණය 45යි. ඒතකොට මෙයා 45ක් ඉදි මෙයාත් 45යි. එතන මෙතන වදින්නේ තයි 45කින්නේ. හැරෙන්නේ 45කින්ම තමයි. ඒක තේරුම් ගන්න හැරෙන්නේ 45කින්ම තමයි. එතකොට එහෙම වෙන්න නම් ජල මට්ටම දැන් ජලයයි සරලවදී කිරණය ඇවිල්ලා වදින මෙතන මේ පෘෂ්ඨයේ වාතයේ ඉන්න ඕනේ. එළිය පැත්තෙන් වාතයේ හිටියනම් තමයි ඔක වෙන්නේ. එහෙනම් ජල මට්ටම මෙන්න මෙතන දක්වාවත් අඩු කරගන්න සිද්ධ වෙනවා. දැන් අපි දන්නවානේ මේ උස 2.5 cm කියලා. ඉතින් මෙයා අංශක 90ක් වෙනකොට මෙයා ආයතනය 45යිනේ. මෙයා සමදීපාද ඍජුකෝණී ප්‍රිස්මයක්. ඒක සමදීපාද ඍජුකෝණී ත්‍රිකෝණයක්. මෙයා එහෙනම් මේක 2.5 මෙයා 2.5ක් වෙනකන් චල මට්ටම අඩු කරන්න ඕනේ. ඒකෝට චල මට්ටම මේ පැත්තට 2.5 cm අඩු කරන්න ඕනේ. මෙවැනි මූල ධර්මයක් උදාගන්නගේ ප්‍රායෝගික අවස්ථාවක් සඳහන් කරන ප්‍රිස්ම දෙනිතිය. ප්‍රිස්ම දෙනිතිය කියන එකේ අර තියෙන අර මේ ඕල් කාර්යදී ප්‍රිස්ම දෙනිතිය කියලා උපකරණය මේ ප්‍රායෝගික වේ උපකරණය මේක පාවිච්චි වෙනවා. හරි. තුනක තුන ඉහත රූපය තුරලන්රෝ පිහිටීමේදී BC පෘෂ්ඨයට පතලිය වෙනත් කිරණය BA පෘෂ්ඨයේ දිගේ BA පෘෂ්ඨයේ දිගේ යන්න ඕනේ. BA පෘෂ්ඨයේ දිගේ BC දක්වා නිර්ගත වේ අදාළ අවස්ථාව දැක්කෙන කිරණ සටහනක් අදින්න BC මුහුණතේදී කිරණය පතන කෝණයයි ගන්නේ කරන්න. යානුවයි 45යි 45යි. හරි. ඊට පස්සේ මෙතන ඇවිල්ලා තියෙන ආලෝක කිරණයක් I කියන කෝණයකින්. එළියේ තියෙන වාතයෙන් ඇතුළේ වීදුරුනේ. එහෙනම් අභිලම්බය දෙසට හැරෙන්න ඕනේ. විරල ඉඳන් ගහන්න ඉන්නේ වාතේ ඉඳන් වීදුරු වලට අභිලම්බ දෙසට හැරුණා. ඒ කිරණය මෙතනින් පස්සේ යන්න ඕනේ කියලා කියන්නේ දැන් මේක A B C ලෝන්නරවගේ නෑ මේ තියෙන්නේ මෙයාට මේ පෘෂ්ඨයට අදාළ අභිලම්බය. මෙතනින් පස්සේ මේ කිරණය යන්න ඕනේ කියන්නේ BA දිගෙන් B සිට A දක්වා. මේ පැත්තට කිරණය යන්නේ. මේ කිරණය මේ පැත්තට යන්නේ. මේකයි කියලා තියෙන්නේ. BA දක්වා නිකත වෙනවලු. අදාළ අවස්ථාව දැක්කෙන කිරණ සරණක් අදින්න BC මුන්තේදී කිරණයේ පතන කෝණයයි ගන්න එකයි වහලා තියෙන්නේ. ඔන්න කිරණ සරණ අයි වහලා තියෙන්නේ. එතකොට දැන් ඔයාලට ගන්න මෙහෙම වෙන්න නම් මෙතන මේ කෝණය අවදි කෝණයට සමාන වෙන්න ඕනේ නේ. මෙතන ඇවිල්ලා වදින කෝණය C ට සමාන වෙන්න. මෙහෙම චලය එහෙනම් C ගේ දැන් වීදුරු චලයනේ අංශක 62යි කලා 43යි. යා අංශක 62යි කලා 43කින් වදින්න ඕනේ. එතකොට මෙන්න මෙයා අංශක 62යි කලා 43ක් වෙද්දි මේ කෝණයගේ
මෙයාව ගන්න 90න් අඩු කරන්න ඕනේ 62යි කලා 43ක්. ඒ කියන්නේ අංශක 89යි කලා 60න් අඩු වෙනවා අංශක 62යි කලා 43. ඒතකොට මෙතන කලා 17යි මෙතන එනවා 9න් 2ක් 7යි 8න් 6ක් 2යි. අංශක 27යි කලා 17යි මේ කෝණේ අගය. එතකොට දැන් මේ කෝණේ අරගෙන ඊට පස්සේ 90න් අඩු කරලා මෙයා අරන් ආයෙ ස්නෙල්ලින්ගේ දාලා තමයි අයු හරන්නේ. අපි හදමු කවන්නේ මම ගන්නම් මේ කෝණේ එයා ගන්නවා ඇල්ෆා කියලා. ඉතින් ඇල්ෆා හොයන්න යන්නේ මේ ත්‍රිකෝණයන්නේ. ත්‍රිකෝණේ කෝණ තුනේම එකතුව අංශ 180යි. ඉතින් ඇල්ෆා ගන්න අංශක 180න් අඩු කරන්න ඕනේ 45යි 27යි කලා 17 එකතුව. එහෙනම් අංශ 180න් අඩු වෙනවා 45යි 55යි 65යි 72යි කලා 17ක් අඩු වෙනවා. 180න් අඩු වෙනවා අංශ 72යි කලා 17ක්. අංශ 179 කලා 60 කියලා යනවා ගන්න මට. එතකොට මෙතන කලා 43යි මෙතන 9යි 9න් 2ක් 7යි 7න් 7ක් බිඳුවයි 107යි 43යි. ඇල්ෆා එනවා අංශක 107යි කලා 43ක්. ඇල්ෆා එතකොට එච්චරට පුළුවන් එහෙම වෙන බෑනේ. මේ සුළු කෝණයන් අංශක 62යි කලා 43යි මෙයා අංශක 62යි කලා 43යි. එතකොට අංශක 90ක් වෙන 27යි 17ක් වෙනවා. බැලුවේ ඒක අවුලක් තියෙනවානේ. මම බැලුවේ ඒක අරබක වෙන්නේ මෙතන දැන් මේ සම්පූර්ණ කෝණේ අංශක 90යිනේ. එතකොට ඇල්ෆා 107යි කලා 43ක් වෙන්න බෑනේ. ප්‍රශ්න අරද්දක් තියෙන ළමයි එතන. සුටක් වෙන මොකක් හරි ආවොත් ඔයාලා කමෙන්ට් එකක් දාලා තියන්න. ඊළඟ කොටසට මේ ප්‍රශ්නේ බලපානවා. මේ ප්‍රශ්නේ ඊළඟ කොටසට එක බලපානවා නේ. ළමයි රචනා ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි රචනා පස්සේ සාකච්ඡා කරන්න යන්නේ ඩොප්ලාචරණයේ ප්‍රශ්නයක් තියෙන්නේ. ඊ මුලින්ම කියලා තියෙන්නේ මේ ඩොප්ලාචරණය අනු කුමක්ද යන්න පැහැදිලි කරන්න කියලා. හරිද? ඩොප්ලාචරණය අපි කතා කරනකොට හැම වෙලාවෙම ඉන්නවා නිරීක්ෂකයේ ප්‍රභවයයි කියලා දෙන්නේ. හරිද? එතකොට ප්‍රභව විදිහට මම ගන්න මේ ළමයික පැහැදිලි කරන්න මේ ඇම්බියුලන්ස් එකක් ගන්නවෝ. ප්‍රභවය කියන්නේ හැම වෙලාවෙම තරංග පිට කරන ප්‍රභවයක්. ඒක ධ්වනි තරංග වෙන්නත් පුළුවන්, ආලෝක තරංග වෙන්නත් පුළුවන්. හරි. එතකොට තව ඉන්නා නිරීක්ෂකයෙක්. මෙයා. දැන් ඔන්න ප්‍රභවය ගත්තොත් එයාට නිරීක්ෂකයාගේ පැත්තට යන්නත් පුළුවන්, නිරීක්ෂකයන් ඉවතට යන්නත් පුළුවන්. ඕන නිරීක්ෂකයාට පුළුවන්, මෙයාට පුළුවන් ප්‍රභවයේ පැත්තට යන්නත් පුළුවන්, ප්‍රභවයෙන් එළියට යන්නත් පුළුවන්. හරි. එතකොට දැන් මෙන්න මෙහෙම මේ ප්‍රභවය තරංග පිට කරමින් අපි ඇම්බියුලන්ස් එක ගන්න නලාවට කියලා දුමුකෝ. එතකොට එයාගේ සත්‍ය සංඛ්‍යාතය ගන්නවා f කියලා.
ඊට පස්සේ එයා පිට කරන හඬ ඇවිල්ලා නිරීක්ෂකයාට ඇහෙන එක ඇහෙන හඬට අපි කියන දෘශ්‍ය සංඛ්‍යාතය කියලා. ඒක සත්‍ය සංඛ්‍යාතයට වෙනස් වෙනවා. හේතුව මේ දෙන්න අතර යම් කිසි චලිතයක් සිද්ධ වෙනවනේ. එක්කෙනෙක්ට සාපේක්ෂව අනිත් එක්කෙනෙක් පිටුම වෙනස් වෙනවා නම් ඇහෙන හඬ හැම වෙලාවෙම මෙයා පිට කරපු සත්‍ය හඬට වෙනස් වෙනවා. හැබැයි මෙහෙමයි. හැම වෙලාවෙම කුවට දෙන්න එකම විදිහට යනවා නම් හරියට. එක්කෙනෙක්ට දෙන්න අතර පරතරය හැම වෙලේම නියත නම් සත්‍ය සංඛ්‍යාතයේම හැනවා. පරතර නියතයි කියන්නේ උනක් මෙයා 5m ශ්‍රේණියකින් වමට යනවා. මෙයා 5m ශ්‍රේණියකින් වමට එනවා. අන්න ඒ වගේ අවස්ථාවක්. එතකොට ඇහෙන හඬ, දෘශ්‍ය හඬ සත්‍ය සංඛ්‍යාතයට සමානයි. මේ එක්කෙනාට සාපේක්ෂව අනිත් එක්කෙනාගේ පිළිතුරු වෙනස් වෙනවා නම් තමයි ඇහෙන හඬ සංඛ්‍යාතය, දෘශ්‍ය සංඛ්‍යාතය සත්‍ය සංඛ්‍යාතයට වෙනස් වෙන්නේ. ඒකට මේක දෘශ්‍ය, මේක සත්‍ය. හැම වෙලෙම සත්‍ය සංඛ්‍යාතයේ තියෙන ප්‍රභවය ගාව. මේක මෙයානේ ප්‍රභවය. ඒකට S කියලා දාන source කියන එක මේක නිරීක්ෂකයට object කියන එක ඕක කියලා දානවා. ඊට පස්සේ දැන් අර්ථ දැක්වීම තියෙන්නේ සංඛ්‍යාත පිට කරන ප්‍රභවයක තරංග පිට කරන ප්‍රභවයකුයි නිරීක්ෂකයේ අතර සිද්ධ වෙන සාපේක්ෂ චලිතය හන්දා නිරීක්ෂකයාට ඇසෙන දෘශ්‍ය සංඛ්‍යාතය මෙයා පිට කරපු සත්‍ය සංඛ්‍යාතයට වෙනස් වෙනවා කියන එක. කියන වාක්‍යයක් අවශ්‍ය ලියා ගන්න. තරංග පිට කරන සංඛ්‍යාත පිට කරන කිව්වත් කමන්නේ. තරංග පිට කරන ප්‍රභවයක් හා එම තරංග අත්විඳින නිරීක්ෂකයෙක් අතර සිදුවන සාපේක්ෂ චලිතය හේතු කොටගෙන සාපේක්ෂ චලිතය හේතු කොටගෙන නිරීක්ෂකයා අත්විඳින දෘශ්‍ය සංඛ්‍යාතය කියන්නේ මෙයාට දැනෙන, මෙයාට ඇහෙන දෘශ්‍ය සංඛ්‍යාතය ප්‍රභවය පිටකල සත්‍ය සංඛ්‍යාතයට වඩා වෙනස් වීමේ සංසිද්ධිය ඩොප්ලර් ආචරණය නම් වේ. ඊළඟ අවශ්‍ය රූප අඳ ගන්න වීඩියෝ පෝස්ට් කරලා ඊළඟට අහලා තියෙනවා මේ ඩොප්ලර් ආචරණය ප්‍රායෝගිකව භාවිත වන අවස්ථා 3ක්. ළමයි දැන් ප්‍රශ්නයන් සාකච්ඡා කරන්න ඉතින් තමයි එද්දීන් නිකන් කියන්න යන්නම් ඒක වෙන හැටි පැහැදිලි කරන්න යන්න නැතුව ඔයාලගේ මේ සොයලාගේ නෝට් වල ඇතියි ඩොප්ලර් ආචරණය ප්‍රායෝගිකව භාවිත වෙන වෛද්‍ය විද්‍යාවේදී පාවිච්චි වෙන ඒ වගේම පොලිසිය අය අර අධි වේගයෙන් එන දැන් පමණ වඩා වේගයෙන් එන වාහන බලන්න වාහන වල වේගය මැන ගන්න ස්පීඩෝමීටර් එකේ වේග මාපකය කියන එකේ පාවිච්චි වෙනවා. ඊට පස්සේ ආයතනයක් දීවරය මාළු ඉන්න තැන් හොයා ගන්නත් මේ ඩොප්ලර් ආචරණය කියන සංසිද්ධිය උපයෝග කරගන්න තියෙන උපකරණ තියෙනවා. ඒ උපකරණ වල පාවිච්චි වෙනවා. එහෙනම් ඉතින් උතර වෛද්‍ය විද්‍යාවේදී දීවර කර්මාන්තයේදී ඊට පස්සේ පොලිසියේ අය භාවිත කරන වේග මාපකවල ඒ වගේ ගන්නවා ඇති. තුන්වෙනි එක තියෙනවා බෝට්ටු අකුල් VMS ශ්‍රේණියක වේගෙන් කුඩා කඳු ගැටයක් දෙසට ගමන් කරන F hertz සංඛ්‍යාතයෙන් සංකීර්ණ අලවන ශබ්ද කරමිනි වාතයේ දුර්බල ප්‍රවේගය දීලා තියෙනවා. කඳු ගැටය මත් සිටින්න ළමයෙක් ශ්‍රවණය කරන නලානාදී සංඛ්‍යාතය කොපමණද? හරි බෝට්ටුවක් තියනවලු බෝට්ටුවක් යනවලු දැන් මෙතන බෝට්ටුව තමයි නලාව නාද කරමින් යන්නේ. එතකොට මෙයා ප්‍රභවය ඒ අවස්ථාවේ මෙයා ප්‍රභවය එයා යන්නේ VS කියලා ප්‍රවේගයෙන්. එතකොට මේ පිට කරන බෝට්ටු පවුර ඇතිනේ මේ පිට කරන හඬ කඳු ගැටයක් උඩ ඉන්න ළමයට ඇහෙනවලු. හරි දැන් ඉතින් මේ වෙලාවේ මෙයා ප්‍රභවය මෙයා අචල නැවතිලා ඉන්න නිරීක්ෂකයා. එතකොට මේක පිට කරන තරංග ගිහිල්ලා
අර ළමයාට ඇහෙනවා. එතකොට f කියන සංඛ්‍යාතයෙන් පිට කරලා තියෙන්නේ මෙයාට ඇහෙන සංඛ්‍යාතයනේ. හා දැන් ඔන්න හිතන්නකෝ. දෙන්න අතර සාපේක්ෂ චලිතයක්. මෙයාට සාපේක්ෂව දැන් ඉතින් මෙයා නැවතිලා ඉන්නේ. හැම වෙලාවෙම මේ බෝට්ටුව නලාව නාද කරමින් ළමයාගේ පැත්තට යනවා. එතකොට ළමයාට ඇහෙන සංඛ්‍යාතය, දෘශ්‍ය වෙන සංඛ්‍යාතය බෝට්ටුවේ තියෙන නලාව පිට කරන සත්‍ය සංඛ්‍යාතයට වඩා වැඩි වෙන්න ඕනේ. මොකද හැම වෙලෙම දෙන්න අතර පරතරය අඩු වෙනවානේ. හරි. f dash වහලා තියෙනවා. එතකොට අපි ඔක ලියන්නේ දැන් තුනේ කොටසනේ. තමයි සම්මත සමීකරණයෙන් f dash සමාන f වතාවක් e ධන හෝරින v0 බෙදීම v ධන හෝරින vs දෘශ්‍ය සංඛ්‍යාතය සත්‍ය සංඛ්‍යාතය v කියන්නේ නිශ්චල වාතය තුල ධ්වනි ප්‍රවේගය. නිශ්චල වාතය කියන්නේ හුලඟක් සම්බන්ධ නැති වෙලාවට ධ්වනි ප්‍රවේගය. ඊට පස්සේ v0 කියලා කියන්නේ නිරීක්ෂකයාගේ ප්‍රවේගය, vs කියන්නේ ප්‍රභවයේ ප්‍රවේගය. දැන් මෙතන වෙලා තියෙන්නේ මෙතන ගමන් කරන්නේ ප්‍රභවයෙන් නිරීක්ෂකයා නිශ්චලයි. එතකොට v0 යගේ බිඳුවයි. මෙයාට අගයක් එන්නේ නැහැ. f dash සමානයි f වතාවක් මේ v කියන එක මෙයා කොහොමද ලියන්න ඕනේ? වාතක ධ්වනි ප්‍රවේගය ලියනවා v0 බිඳුවයි. නිරීක්ෂකයා නිශ්චලෙන්දී ලියලා වැඩක් නැහැ. බිඳුවක් එකතු කරා වටනාකම වෙනස් වෙනවා. බිඳුව අඩු කරලා වටනාකම වෙනස් වෙන්නේ නැහැ. vs කියන්නේ මෙයාගේ ප්‍රවේගය. යා යන්නේ නිරීක්ෂකයා පැත්තට. ඒ හන්දා හැම වෙලාවෙම දෘශ්‍ය සංඛ්‍යාතයේ සත්‍ය සංඛ්‍යාතයට වැඩි වෙනවා. දවාල එතන මෙහෙම තිබ්බොත් v ට v කැපිලා ගිහිල්ලා දෘශ්‍ය සංඛ්‍යාතයේ සත්‍ය සංඛ්‍යාතයේ සමානයි. හැබැයි මෙන්න මෙයාට වඩා දෘශ්‍ය සංඛ්‍යාතය සත්‍ය සංඛ්‍යාතයට දෘශ්‍ය සංඛ්‍යාතය වැඩි වෙන්න ඕනේ. ඒ හන්දා ජම් ගානකින් වැඩි වුණොත් ඊට පොඩි අගයකින් තමයි බෙදෙන්න ඕනේ. දැන් උකර ළමයි මට පාඩම් කරන් ඉන්නවා දෙසට යනවා නම් මේක අඩු වෙනවා. එහෙමයි කමන්නේ. මෙතන v ඍණ එන්න ඕනේ. මොකද බෙදෙන්න ඕනේ පොඩි අගයකින්. වටනාකම වැඩි කරගන්න ඕනේ. v ඍණ vs. මේක තමයි අගය. f dash සමානයි fv බෙදීම v ඍණ vs. ඊට පස්සේ b වල තියෙනවා නලාහඬ කඳු ගැටය මගින් දෝංකාර වේ බෝට්ටුව පදවන්නා ශ්‍රවණය කරන දෝංකාර හඬේ සංඛ්‍යාතය කොපමණද? මේ ඔක්කොම දාගත්ත කියන්නේ යාළුවෝ දුන්න සංකේත වලින් තියෙන්නේ නැහැ. දිවල අහලා තියෙන්නේ මොකක්ද උකට කවුරු අහන එකද? දෝංකාර වෙලා ඇවිල්ලා ආයසරයක් අර බෝට්ටුවේ ඉන්න මිනිස්සු අහන සංඛ්‍යාතය අහලා තියෙන්නේ. හරි දැන් කියලා එතකොට දැන් මෙන්න තරංග මෙහෙම ඇවිල්ලා කඳු ගැටේ වදිනවනේ. එතකොට දැන් ළමයාත් නිශ්චලව ඉන්නේ කඳු ගැටේත් නිශ්චලව ඉන්නේ. එතකොට ඉතින් ළමයාට හැන සංඛ්‍යාතය f dash නම් කඳු ගැටේ වදින සංඛ්‍යාතයත් f dash ම වෙන්න ඕනේ. එක තැනින් දෙන්නෙක්නේ. දැන් මෙතන වැදිලා පරාවර්තනය වෙන්නේ ඒ වදින සංඛ්‍යාතයෙන්ම තමයි. දැන් මෙහෙමයි. මෙයා චලනය වෙන කෙනෙක් වුණත් පරාවර්තන අවස්ථාවකදී වදින සංඛ්‍යාතයෙන්ම තමයි පරාවර්තනය වෙන්නේ. මෙයා අචල වුණත් නැවතිලා හිටියත් ගමන් කරත් ඒ වදින සංඛ්‍යාතයෙන්ම තමයි පරාවර්තනය වෙන්නේ. එතකොට f dash එකෙන් පරාවර්තනය වෙලා ඇවිල්ලා දැන් මෙන්න මෙයාට ආයශරයක් ඇහෙනවා. මනුස්සයා. ඒක ඇහෙන සංඛ්‍යාතය ගන්න f double dash කියලා. අන්න යාව තමයි අහලා තියෙන්නේ. දැන් මේ වෙලාවේදී ධ්වනි තරංගෙ ඉන්නේ කඳු ගැටේ ඉන්න. එතකොට මේ වෙලාවේ ප්‍රභවය වෙන්නේ නිශ්චල කඳු ගැටය. එයාගෙන් නම් එන්නේ. එතකොට මේ වෙලාවේ නිරීක්ෂකයා වෙන්නේ බෝට්ටුව දෙසට කඳු ගැටේ දෙසට මේ දකුණු පැත්තට vs ප්‍රවේගයෙන් ගමන් කරන මිනිසා. අය යන්නේ vs ප්‍රවේගයෙන්ම තමයි කඳු ගැටේ පැත්තට ඈ. මොකද බෝට්ටුවේ ප්‍රවේගයෙන්ම යන්නේ. ප්‍රභවයේ නිශ්චල කඳු ගැටේ මොකද කඳු ගැටේ ඉඳන් එන සංඛ්‍යාත තමයි මෙයාට ඇහෙන්නේ. එතකොට එහෙනම් මේ වෙලාවේදී ආයතනයක අපි සමීකරණ f dash සමාන f වතාවක් මේ ධන හෝරින v0 බෙදීම මේ ධන හෝරින vs f dash ඇහෙන එක දෘශ්‍ය වෙන්නේ f double dash එකෙන් කියලා ගත්තේ. එහෙනම් f double dash සමානයි එන්නේ කඳු ගැටේ ඉඳන් f dash සංඛ්‍යාතේ ගුණා. එයා f dash වතාවක් v කියන්නේ නිශ්චල වාක්‍ය දෙන්නෙ ඒක කොහොමද වෙනස් වෙන්නේ නැහනේ.
දැන් ඔන්න මේ වෙලාවේ ප්‍රභවය නිශ්චලයි. ඒ කියන්නේ vs හැම වෙලෙම vs කියන්නේ ප්‍රභවය නිරීක්ෂකයේ ප්‍රවේගය. ඉතින් මෙතන බිඳුවයි නේ එක ලියන්න ඕනේ නැහැ. වීම තමයි v0. v0 කියන්නේ නිරීක්ෂකයා මේලා නිරීක්ෂකයා මේ වෙලාවේ නිරීක්ෂකයා කියන්නේ බොට්ටුවනේ. බොට්ටු ඉන්න ළමයා. ඉතින් එයා යන්නේ vs ප්‍රවේගයෙන්. මේ වෙලාවේ නිරීක්ෂකයේ ප්‍රවේගය vs වෙලා තියෙනවා. මොකද එයාට ඇහෙන්නේ. ඒතකොට මෙතනට vs දාන්න ඕනේ. vs එයා යන්නේ දෙන අතර පරතරය හැම වෙලේම අඩු වෙනවා. එයා කඳු ගැටය මේ වෙලාවේ නම් එයාගේ ප්‍රභවයේ පැත්තට යන්නේ. ඉතින් එහෙනම් ඉරෙන් උඩ අගේ වැඩි වෙන්න ඕනේ. මොකද දෙන්න අතර පරතරය අඩු වෙනවනේ. දාන්න. මෙහෙම තිබ්බොත් කැපිලා ගිහින් f" සමාන වෙනවා. මෙතන මෙයාට යම් අගයක් එකතු වුණොත් වටිනාකම වැඩි වෙනවා. හරි. එතකොට දැන් මේ අපි f' අතින් දාගත් සංකේතයන් එහෙම තියන්න එපා. මේ f' f ඇසුරෙන් යාලා දුන්න සංකේත ඇසුරෙන් ලියලා තියෙනවනේ. ඉතින් එහෙනම් මට තියෙන්නේ f' දාගන්න මේ සංකේත f වතාවක් v බෙදීම v ඍණ vs එකකින් ගුණ වෙනවා. මේ f' වගේ දැම්මේ v ධන vs බෙදීම v ගෙන් විදාන vs බෙදීම v එක විතර v හැපෙනවා. දැන් f" ඇවිල්ලා තියෙනවා f" සමානයි. එතකොට f වතාවක් v ධන vs බෙදීම v ඍණ vs මම තමයි ගන්න කියලා දෙන්නේ. C කොටසේ අහනවා බෝට්ටුව පදවන්න නල හඬ සහ දෝංකාර හඬ එකවර ශ්‍රවණය කරන නුගසුම් සංකේත. හරියම දැන් බෝට්ටු අපි වාහනයක් ඇතුලේ යනකොට අපි වාහන නලාව නාද කරොත් ඒක අපිට ඇහෙනවනේ. ඒ වගේම බෝට්ටු ඉන්න මිනිස්සයාට මේ සත්‍ය සංඛ්‍යාතය ඇහෙනවා. ඒ වගේම අරහෙන් පරාවර්තනය වෙලා එන දෘශ්‍ය එකක් උත් එයාට ඇහෙනවා. ඉතින් එහෙනම් මේ වෙලාවේ හඬවල් දෙකක් ඇහෙනවා. නුගසුම් සංඛ්‍යාත දෙකෙන් මේ දෙන්නගේ වෙනස. ඉතින් f" කියන එක කරන්නේ f" සමාන f වතාවක් v ධන vs බෙදීම v ඍණ vs නේ. ඉරෙන් උඩ v ධන vs v ට vs එකතු වෙනවා. යට v ගෙන් vs අඩු වෙනවා. අඩු වෙලා මෙයා තමයි f ගෙන් ගුණ වෙන්නේ. එතකොට ඉරෙන් මෙන්න මෙයා වැඩි මෙයාට වඩා මේක අඩු වෙලානේ තියෙන්නේ. ඉතින් එහෙනම් f" කියන එක කෙනා f ට වඩා වැඩි වෙන්න ඕනේ. මොකද f පහෙන් ගුණ වෙලා 3ෙන් බෙදුණා වගේ. එහෙනම් නුගසුම් සංඛ්‍යාතය කියලා කියන්නේ එතකොට දෙන්නේ වෙනසනේ. නුගසුම් සංඛ්‍යාතය සමාන වන f" කින් f අඩු වුණාම වෙන අගයට. දැන් f" දාන්න එහෙන සංඛ්‍යාතය කියන්නේ f ඇහෙන්නේ. දෙන්නගේ වෙනස. f" දාන්න පුළුවන් f වතාවක් v ධන vs බෙදීම v ඍණ vs මේකෙන් අඩු වෙනවා f. පොදු හරයන සුළු කරමු. f වතාවක් v ධන vs පොදු හරය ගන්න ඕනේ v ඍණ vs. එතකොට මේ ඍණ f v ඍණ vs කින් ගුණ වෙනවා. සුළු කරගන්න. ඊට පස්සේ වරන්වත් කරොත් මේ බාඩනේ f වතාවක් v ඍණ f වතාවක් v මෙයාට මෙයා කැපෙනවනේ. නේ ඉතින් එතකොට ඊට පස්සේ තුනේ f වතාවක් vs එකතු වෙනවා. f වතාවක් vs ඍණයි ධන f vs ඒක බෙදනවා v ඍණ vs ගේ. පොදු හරයක උඩ f ගත්තොත් එහෙම නුගසුම් සංඛ්‍යාත f වතාවක් 2යි vs එන්නේ. ඔය පොදු හර ගන්න ඕනේ නෑ ළමයි. ඒතර f vs පද දෙකක් නේ. සමානයි 2යි f vs බෙදනවා v ඍණ vs ගේ. එන්න නුගසුම් සංඛ්‍යාතේ. නුගසුම් සංඛ්‍යාත අවශ්‍ය දේවල් වීඩියෝ එක පෝස්ට් කරලා ලියා ගන්න.
ලයිව් වීඩියෝ ගන්න මේනේ. හොඳයි. ඊට පස්සේ ප්‍රශ්නේ අහලා තියෙනවා අගයන් ටිකක් දීලා නුගසුම් සංඛ්‍යාතයේ අගය. දැන් අපි නුගසුම් සංඛ්‍යාතයේ හොයාගෙන තියෙන්නේ. නුගසුම් සංඛ්‍යාතයේ සමානව 2යි FVS බෙදීම වීරණ VS සමානයි 2යි F කියන්නේ දීලා තියෙනවා හර්ට්ස් 335යි VS ගාගේ දීලා තියෙනවා 5යි වීරණ VS ආශ්‍රයක් V ගාගේ පාටිකල් ඩොන්ට්‍රේ කොච්චරක් ආවද එයාව දීලා තිබ්බ ප්‍රශ්නේ 340යි කියලා එකෙන් අඩු වෙනවා 5ක් VS 5යිනේ එතකොට දෙක වතාවක් 335 වතාවක් 5 බෙදීම 335 මෙයාට කැපෙනවනේ දෙවතාවක් 5 10යි නුගසුම් සංඛ්‍යාතයේ හර්ට්ස් 10යි නුගසුම් සංඛ්‍යාතයේ හර්ට්ස් 10යි ඊට පස්සේ මොකක්ද අහලා තියෙන්නේ බෝට්ටුව ආපසු හරවා කඳු ගැටයෙන් ඉවතට ගමන් කරන විට පදවන්නා ශ්‍රවණය කරන නලාහඬේ දෝංකාර සංඛ්‍යාතය සඳහා ප්‍රකාශනයක් ලබා ගන්න. මොඩේ තිබ්බටික මැකුවා. ඉවතට යනකොට දෝංකාර සංඛ්‍යාතය ගන්න කියන්නේ ප්‍රශ්නයක් නේද? මේ කඳු ගැටය අමයෝන්ට අන්තිම පරාවර්තනයේනේ ඩොප්ලාශන දෙපාරක් යෙදෙන ප්‍රශ්න මේවා. එතකොට මුලින්ම ඔන්න දැන් මම ඉවතට යන්නේ VS වේගින් යනවා. එයාගේ සත්‍ය සංඛ්‍යාතයේ F තරංග ගිහිලා කඳු ගැටේ වදිනවා. F dash සංඛ්‍යාතයෙන් වැදිලා F dash ගෙන්ම පරාවර්තන වෙනවා. ඇවිල්ලා මෙයාට ඇහෙන එක F double dash. මේක තමයි දෝංකාර සංඛ්‍යාතය. එන සංඛ්‍යාතය දෝංකාර සංඛ්‍යාතය. ඒත් අපි හිතමු දැන් ඔන්න මේ වෙලාවේ පළවෙනි අවස්ථාව F dash වෙනවා කියලා හිතන්නකෝ. F dash හොයන්න ගියාම නිරීක්ෂකයා තමයි කඳු ගැටය. නිරීක්ෂකයා අචල කන්ද. නිශ්චලයිනේ. මේ වෙලාවේ ප්‍රභවය තමයි බෝට්ටුව එයා යන්නේ නිරීක්ෂකයන් ඉවතට. ඒ බෝට්ටුව යනවා මේ පැත්තට VS කියන ප්‍රවේගයෙන්. බෝට්ටුව යනවා VS ප්‍රවේගයෙන් නිරීක්ෂකයාගෙන් ඉවතට. මේ සම්මත සමීකරණේ F dash සමානයි F වතාවක් V ධන හෝරණ V නෝඩ් බෙදීම V ධන හෝරණ VS මේක නෙන්නේ. එතකොට දැන් F dash හොයන්න යන්නේ සමානයි F වතාවක් V කියන්නේ නිශ්චල වාක්‍යවල දුන් ප්‍රවේගය වෙනස් වෙන්නේ නැහැනේ. දැන් ඔන්න V නෝට් නිරීක්ෂකයාගේ ප්‍රවේගය. නිරීක්ෂකයා නිශ්චලයි. එහෙනම් එතන කවුරුත් එන්නේ නැහැ. ඊට පස්සේ ප්‍රභවය එයා යන නිරීක්ෂකයන් ඉවතට. එතකොට ඉවතට යනකොට ඇහෙන සංඛ්‍යාතයේ මෙතනට ඇහෙන එක ඉන්නේ අඩු වෙන්න ඕනේ. එහෙනම් යට ලොකු වගේකින් බෙදෙන්න ඕනේ. ඒක වටිනාකම අඩු වෙන්න ඕනේ. එහෙනම් දාන. ඔන්න ඩෑෂ් වාගත්තා. ඊට පස්සේ දෝංකාරකනේ අහන්න දැන් දෝංකාර සංඛ්‍යාතයේ හොයන්න ගියාම කඳු ගැටේ ඉඳන් තමයි එන්නේ. ඒතර ප්‍රභවය කඳු ගැටය නිරීක්ෂකයා වෙන්නේ මේ වෙලාවේ බෝට්ටුව තුළින් මනුස්ස හැබැයි එයා VS ප්‍රවේගයෙන් යනවා. ප්‍රභවය කඳු ගැටය කියන්නේ නිශ්චල කඳු ගැටයක් නිශ්චල ප්‍රභවයක්. ඉතින් එහෙනම් සම්මත සමීකරණය F dash සමානයි
F වතාවක් V ධන හෝරින V0 බෙදීම V ධන හෝරින VS මේකෙන් අපි යන්නේ. එතකොට ඊට පස්සේ F dash ඇහෙන සංඛ්‍යාතේ ඩබල් ඩෑෂ් කින් ඇහෙන්නේ පරාවර්තනය වෙන්නේ F dash කින්. V කොහොමද වෙනවා කිව්වනේ. දැන් මේ වෙලාවේ ළමයි නිරීක්ෂකයා. නිරීක්ෂකයා තමයි බෝට්ටු ඉන්න ළමයා. එයා යන්නේ ප්‍රභවයෙන් ඉවතට. ඉතින් යන වේගي VS වලින් යන්නේ. VS වලින් යනවා. එයාගේ චෛත්‍යය හන්දා ඇහෙන හඬ සංඛ්‍යාත එන්නේ අඩු වෙනවා. මොකද එයා යන්නේ ප්‍රභවයෙන් ඉවතට. එහෙනම් ඉරෙන් උඩ වටනාකම අඩු වෙන්න ඕනේ. එතන VS ප්‍රභවයෙන් ඉස්සලයිනේ අඳුගැටේ. එහෙනම් එතන මොකුත් ඕනේ නැහැ. මෙහෙම කියමු අපි. මෙයාගෙන තමයි අහලා තියෙන්නේ. ඒතර F dash අගිය දාන්න පුළුවන් මේක. දෝංකාර සංඛ්‍යාතේ F double dash නේ. දෝංකාර සංඛ්‍යාතය එයා F double dash සමාන ඒක අහලා තියෙනවා. F double dash සමාන F dash දාන F වතාවක් V බෙදීම V ධන VS වතාවක් V ඍණ VS බෙදීම V ඊට V කැපෙනවා. එතකොට F double dash සමානයි F වතාවක් V ඍණ VS බෙදීම V ධන VS. නැතම උත්තරේ. අවශ්‍ය දේ විදිහට පෝස්ට් කරලා ලියාගන්න. හතරේ අහලා තියෙනවා මේ ප්‍රශ්නේ හතරෙනි කොටසේ අහලා තියෙනවා ඩොප්ලර් ආචරණය යෙදීම සඳහා VS හා V අතර තිබිය යුතු සම්බන්ධය කුමක්ද? මේ ප්‍රශ්නේ දිගයි නේ ළමයි ටික කොටස් වැඩි. ඩොප්ලර් ආචරණය යෙදෙන්න නම් හැම වෙලාවෙම නිරීක්ෂකයා ප්‍රභවයේ තියෙනවනේ. ප්‍රභවයේ ප්‍රවේගය අඩු වෙන්න ඕනේ නිශ්චල වාතය තුළ ධ්වනි ප්‍රවේගයට වඩා. නැත්නම් ඩොප්ලර් ආචරණ ප්‍රකාශන වළංගු වෙන්නේ නැහැ. ඉතින් සරලම දේ VS ට වඩා V වැඩි වෙන්න ඕනේ. මොකද අවශ්‍යතාව. B වල අහලා තියෙනවා ප්‍රභවයේ ප්‍රවේගය නිශ්චල වාතක ධ්වනි ප්‍රවේගයට වඩා වැඩි වෙන අවස්ථාවක තරංග පෙරමුණු පීඩනාකාරය අද දක්වන්න. B කොටස මේ කොටස හතරේ. අද මෙතනදි වෙන්නේ කාර්ය ප්‍රවේගයද වැඩි කියන්නේ මේගොල්ලෝ ප්‍රභවයේ ප්‍රවේගය වැඩි. දැන් ඔයාලා හිතන්න මෙතනදි තියෙන අපි අඳින්නේ දැන් ඔන්න ප්‍රභවය මුලින්ම මෙතන ඉන්නවා. හරිද? ප්‍රභවය මෙතන ඉඳලා පිටු නලාවක් නාද කරනවා කියලා. එතකොට ධ්වනි තරංග පෙරමුණු වල හැඩය ගෝලාකාරයි ඈ. නලාවකින් පිට වෙන ධ්වනි තරංග පෙරමුණනේ. ධ්වනි තරංග පෙරමුණු වල හැඩය හැම වෙලේම ගෝලාකාරයි. එතකොට මෙතනදී දැන් මේ වගේ මේ තමයි ප්‍රභවය මෙතන ඉන්නේ. ඔයාලා දැන් ප්‍රභවය මෙතනදී නලාව නාද කරමින් ඉස්සරහට එනවා. එතකොට ප්‍රභවයේ ප්‍රවේගය වැඩි නම් දැන් ඔයාලා හිතන්නකෝ මෙතනින් නම් ප්‍රභවයේ නලාව නාද කරන්නේ ධ්වනි තරංග පෙරමුණු මේ වටේට ව්‍යාප්ත වෙලා යනවා. මෙහෙම යනවා. මෙතන පිට වෙන ධ්වනි තරංග පෙරමුණු. එතකොට මෙයා මෙතන ඉඳන් නලාව නාද කරගෙන ඉස්සරහට මෙතනට ආවා කියලා හිතන්නකෝ. මෙතනට එනකොට දැන් මෙයාගේ ප්‍රවේගය වැඩි ධ්වනි තරංග පෙරමුණු ගමන් කරන ප්‍රවේගයට වඩා. ඉතින් එහෙනම් මෙයා ආවට වඩා අඩු දුරකට තමයි ඒ වෙලාවේ එයාගෙන් පිට වෙච්ච ධ්වනි තරංග පෙරමුණු ගමන් කරලා තියෙන්නේ. පැහැදිලි නේද? ඊට පස්සේ දැන් මෙයා මෙතනට ආවා කියන්නේ මෙතනට ඇවිල්ලා මෙයා ආයසර නලාව නාද මෙයා අර ගමන් ඉන්නේ මෙතනට එනවා. මෙතෙන් පැදික නලාව නාද කරමින් ඉන්නේ. දැන් එයා එතන ඉඳන් මෙතනට එනවා කියලා හිතන්නකෝ. මෙතනට එනකොට මෙතෙන්දි පිට කරපු ධ්වනි තරංග පෙරමුණු
හොඳට හිතන්න තුන් තරංග පෙරමුණු මෙයා ගිය තරම් මෙයා මෙච්චර දුරක් යනවනේ. එච්චර දුරකට යන්න බෑ. මොකද වාතය තුළ ධ්වනි ප්‍රවේගය අඩුයි. එහෙනම් ධ්වනි තරංග පෙරමුණු ගමන් කරන්නේ මෙයා ගිය දුරට වඩා අඩු දුරකට. ඊට පස්සේ ආයසර මේක ලොකුනේ මෙයා කලින්ම පිට කරපු එකන්නේ. එයාට යන්න තියෙන කාලේ වැඩි. වැඩි කාලයකදී අඩු දුරකට යනවා. ඊට පස්සේ දැන් මෙතන ඉඳන් මෙතනට එනකොට මෙයා එන දුරට වඩා මෙතනට ඇවිල්ලා. ඒ දුරට වඩා අඩු දුරකට තමයි මෙයා මේ කාලය ඇතුළතදී පිට කර දුන් තරංග පෙරමුණු ගමන් කරලා තියෙන්නේ. ඒක සරලම දේ ප්‍රභවය හැම වෙලෙම ගමන් කරන දුර වැඩි වෙනවා තරංග පෙරමුණු ගමන් කරන දුරට වඩා. ඔක අපි සාමාන්‍යයෙන් අඳු සම්දින් මෙහෙම ඇඳෙන්නේ. හැම වෙලෙම තරංග පෙරමුණු වලට වඩා ඉස්සරහෙන් ප්‍රභවයේ ඉන්න ඕනේ. තරංග පෙරමුණු වලට වඩා ඉස්සරහෙන් ප්‍රභවයේ ඉන්න ඕනේ. මතක් කිරීමක් කරන්නේ. හරි. ඊට පස්සේ C වල අහලා තියෙන්නේ VS සමාන 680 Hz තමයි මැක් අංකය. මැක් අංකය කියන්නේ ප්‍රභවයේ ප්‍රවේගය බෙදීම වාතය තුල ධ්වනි ප්‍රවේගය. මැක් අංක වලින් කියලා ගන්නකො. දැන් සමාන වෙන්නේ VS බෙදීම බීට. මෙතන දීලා තියෙනවා VS 680යි නේ. 680 බෙදෙනවා F වාතක ධ්වනි ප්‍රවේගය 340යි. සමාන දෙකයි. මකල්ප දෙකයි. හරි. ප්‍රශ්න B කොටස. ඒකේ තියෙන්නේ අචල ලක්ෂයකට සම්බන්ධ කරන ලද සැහැල්ලු දුන්නක කෙලවරකට සිලින්ඩරයක් සිරසු සිටින පරිදි සම්බන්ධ කර ඇති අතර එහි හරියඩක්ම ඝනත්වය රෝවන් වූ ද්‍රවයක ගිලී සමතුලිතව පවතී. සිලින්ඩරය මත කුඩා සිරස් බලයක් යොදා මුදා හරි සිලින්ඩරයේ දිග සිම්බල් L ස්කන්ධයේ M හා හරස්කඩ වර්ගඵලයේ ඒලු. සමතුලිත පිහිටීමේදී සිලින්ඩරය මත උඩුකුරු තෙරපුම සොයන්න. දුන්නක් තියනවලු දුන්නට සම්බන්ධ කරලා තියෙනවා සිලින්ඩරාකාර වස්තුවක්. වස්තුවේ භාගයක් නේ හරි අඩක්. සිලින්ඩරාකාර මේ වගේ වස්තුවක් වස්තුවේ භාගයක් ද්‍රවයක් ඇතුලේ ගිල්ලා. එතකොට වස්තුවේ මෙන්න මේ කොටස ද්‍රවයක් තියෙන්නේ. තමයි තියෙන්නේ. අශාහල තියෙන්නේ උඩුකුරු තෙරපුම් බලය. සමතුලිත දැන් උඩුකුරු තෙරපුම් බලය කියන්නේ V ρ G නේ. U සමානයි V ρ G. එක හදන්නේ උඩුකුරු තෙරපුම් බලය V කියන්නේ විස්ථාපිත තරල පරිමාණ ද්‍රවය ඇතුලේ ගිලිච්ච පරිමාණ. කලින් ප්‍රශ්නෙත් අපිට අහුණානේ. ද්‍රවය ඇතුලේ ගිලිච්ච පරිමාණ. එතකොට ඒක සමාන වෙනවා කලින් ප්‍රශ්න කියන්නේ අර නැවක ප්‍රශ්නයක් තිබ්බේ V. දැන් බලන්න මේ මුළු උස L කියලා කියනවනේ. සිලින්ඩරයේ සම්පූර්ණ උස L කියලා කියනවා. එතකොට සිලින්ඩරයක පරිමාණයෙන් හරස්කඩ වර්ගඵලය වතාවක් උසනේ. දැන් ඒ වර්ගඵලයක් තියෙන කොටසක් හැබැයි L උසකට L බෙදීම දෙක උසක් තමයි ජලයේ පිටගිල්ලා තියෙන්නේ. එහෙනම් ජලය ඇතුලේ ගිලිච්ච පරිමාව ඒ වතාවක් L බෙදීම දෙක. L බෙදීම දෙක උසන්නේ ජලය ඇතුලේ ගිලින්නේ. වතාවක් ද්‍රවයේ ඝනත්වය කියන රෝ එක කියලා. රෝ එක G. එහෙනම් මෙයා තමයි උඩුකුරු තෙරපුම් බලය. දෙකේ අහන්නේ සිලින්ඩරයට කුඩා විස්ථාපනයක් ලබා දුන් විට සමතුලිත පිහිටීමේ සිට x දුරකදී එයට ලැබෙන අමතර බලය සඳහා ප්‍රකාශනය ලබා ගන්න. අමතර බලය. වීඩියෝ පෝස්ට් කළ මිට ලියා ගන්න.
අමතර බල දැන් ඔන්න වාගේ කරනකො මෙහෙ ඔන්න දුන්නට සම්බන්ධ කරලා තියෙනවා. හරිද? මම ගන්නවා මෙහෙම වස්තු නිමද ගන්නවා මම ලේසියෙන්. මෙයා යම් උසකට උච්චර ජලය ඇතුලේ ගිල්ල භාගයක්. මේ වෙලාවේ මෙයාගේ බල සමතුලිතතාව සලකමුකෝ අපි. එතකොට දුන්න මේකේ බරහන්දා දුන්න යම් ප්‍රමාණයක් ඇදිලා තියෙන්නේ. එතකොට මම ගන්න මේ වෙලාවේ දුන්න මේ අවස්ථාවේ දුන්න ඇදී ඇති දිග. x කියලා ගන්න. මේ අවස්ථාවේ දුන්න ඇදිලා තියෙන දිග x. එතකොට දුන්නෙන් මෙයා මත ඉහළට යෙදෙන වස්තුව මත ඉහළට යෙදෙන බලයක් kx කියලා. හරිද? මෙයාගේ බර තියෙනවා 15ට mg. මේ අර අදින්න කලින් නෑ මේ අවස්ථාව. ඊට පස්සේ උඩුකුරු තෙරපුම් බලයේ තියෙන u. ඊට පස්සේ මොකද කරන්නේ? මෙයාව යම් දුරක් පහළට අදිනවා. ඔන්න දැන් දුන්න ඇදිලා තියෙන සුට්ටක් ඈ. එතකොට ඔන්න මෙයා කලින්ට වඩා ටිකක් වැඩිපුර ද්‍රවය තුළට ගිහිල්ලා මේ මම ගන්නම් ඒකේ සමතුලිත පීඩන x dash වලින් හරි කියන x දුරකදීනේ සමතුලිත පීඩන මිශ්‍ර x දුරකදී ලැබෙන අමතර බලය. දැන් එහෙනම් මේක මම x dash කියලා ගන්න. දුන්න ඇදිලා තියෙන දුර x dash කියලා ගන්න. මොකද ඊළඟට ඒගොල්ලෝ x අවස්ථාවක් ගැන කියනවනේ. ඔන්න මෙයා දැන් පහළට තව x දුරක් ඇදලා. මේ වෙලාවේ දුන්න ඇදී ඇති මුළු දිග කීයද? දුන්න ඇදී ඇති මුළු දිග x දාන x dash වෙනව නේද? කලින් x දුරක් ඇදිලා තිබ්බා. දැන් අමතරව පහළට තව කලින් x dash දුරක් ඇදිලා තිබ්බා. දැන් පහළට තව x දුරක් යනවා නේද? දුන්න ඇදිලා තියෙන මුළු දිග x දාන x dash. අමතර බලයනේ ගන්න කියන්නේ. ඉතින් ළමයි මෙතන වෙන්නේ අමතර බලයක් හොඳට හිතන්න. අමතර බලයක් එන්නේ මේ අමතරව ගිලෙන ටික අහන්න විතරනේ. කලින්ට වඩා වැඩිපුර මෙච්චරක් ගිලෙනවා. ඉතින් අමතර බලය කියන්නේ මේ අමතරව ලැබෙන උඩුකුරු තෙරපුම් බලය. මෙයා පල්ලෙට අමතරව ඇදෙනවනේ. එතකොට අමතර බලය කියන්නේ අමතර වෙන උඩුකුරු තෙරපුම් බලය. ඉතින් අමතර උඩුකුරු තෙරපුම් බලය කොච්චරයිද? අමතර බලය එතකොට අමතර බලය සමාන වෙනවා හරස්කඩ වර්ගඵලයේ a අමතර x උසක් ගිලෙන්නේ. අමතර උඩුකුරු තෙරපුම් බලයක් නෙන්නේ. a x රෝ 1 චීත. මොකද වැඩිපුර ජලයේ ගිලෙන එක වෙන්නේ. ඉතින් අමතරව ලැබෙන උඩුකුරු තෙරපුම් බලය ඒක. එතකොට ඒක විතරද? සුටක් හිතන්න. හොඳට හිතන්න පොඩ්ඩක්. එතකොට අපිට දුන්න මොන වෙලාවක් තියෙන්නේ? අපි දුන්නත් ඇදිලා නේද තියෙන්නේ. දුන්නත් ඇදෙනවා. ඒතරම් දුන්නොත් අමතර බලයක් එනවා නේද? මොකද දැන් දුන්නත් වැඩිපුර ඇදිලානේ තියෙන්නේ. ඒතකොට දුන්න පල්ලෙහාට අදිනකොට දුන්න හදනවා මේ පැත්තට තව අමතර බලයක් යොදන්න. එතකොට දුන්නේ දැක් එහෙනම් මේගොල්ලෝ දීලා නැහැ. මේක ධන kx dash කියන බලයක් එන්නත් ඕනේ. දුන්නේ තේ k කියන්නේ මේක ඒගොල්ලෝ දුන්න සංකේතයක් නෙමෙයි. මොකද දුන්නත් kx දුන්නත් කොච්චරක් ඇදෙනවද? මේ අවස්ථාවේ දුන්නෙන් යොදන බලය kx dash ඉහළට. ඊට පස්සේ දැන් මෙතන දුන්නත් තව පහළට ගෙන දුන්න මේ අවස්ථාවට වඩා x දුරක් ඇදෙනවා. එතකොට දුන්නෙන් හදනවා දුන්නව පහළට අදි දුන්නමත පහළට බලයක් යොදනවා. ඒක දුන්නෙනුත් ඉහළට තව බලයක් එනවා. එතකොට මෙයාව පහළට යවනවා කියන්නේ වැඩිපුර ගිල්ලහම අමතර උඩුකුරු තෙරපුම් බලයකුත් එනවා. දුන්න ඇදලා තියෙන හන දුන්නෙනුත් බලයක් යොදනවා. එතකොට බල දෙකක් තියෙනවා. අමතර බලය බල දෙකක් තියෙනවා. හරි. දැන් අර මට හිතෙන්නේ මෙයාව කේව අපිට හදා ගන්න වෙනවා. හරිද? මොකද කේව මෙහෙම තියන්න බෑ. අතින් දාගත් සංකේතයක් තියන්න බෑනේ.
ඒ හන්ද දැන් මේ අවස්ථාවේ බල සමතුලිතතාව සලකමු අපි. මේ අවස්ථාවේ බල සමතුලිතතාව ඉහළට තියෙනවා. හැබැයි ඒක තමයි kx dash කියන එක අතින් දාගත්ත පදයක්. තුන්ෙන් එතන බලේ දීලා නැහැනේ. දුන්න අදිච්ච දුරවත් දීලා නැහැ ප්‍රශ්නේ. අරම තියමු කමක් නැහැ හන්ද. දුන්න අදිච්ච දිගවත් දීලා නැහැ නේ හන්ද එහෙම තියමු කමක් නැහැ. ඊට පස්සේ සිලින්ඩරයේ චලිතය සරල අනුවර්තී බව වෙන්නන්න. දැන් මෙහෙම හරි දැන් ඔන්න මෙතනදී අන්තිමට ඉස්සෙල්ලා මේ අවස්ථාවේ බල සමතුලිතතාව ලියන්න. ඉහළට තියෙනවා kx dash කියන්නේ සමතුලිත කරන්නේ ඉහළට තියෙන බල පහළට තියෙන බල වලට සමානයි. kx dash ගන්න u සමානයි mg. ඉහළට තියෙන බල දෙකක්. ඒ බල දෙක බරට සමානයි. එතකොට මේ අවස්ථාවේ ගත්තොත් මේ අවස්ථාවේ බල සමතුලිත මේ අවස්ථාවේ අමතර බලයක් එදිලා තියෙනවා ඈ. ඉහළට යනවා. දැන් එතකොට මම එහෙනම් මේ අවස්ථාවට දැන් මේක ලියන්න තියෙන්නේ චලිතේ සරල අනුවර්තියනේ. මම ඉහළට යන්නේ. ඉහළට දැලා අතවිය තියෙන දැන් මම ඉහළට මේ වස්තුවට සිම්පල් m මේ අයට දානවා ඉහළට f සමානයි m. යම් වස්තුවක චලිතය සරල අනුවර්තියයි කියලා පෙන්වන්න නම් තියෙන්නේ එයාගේ දෝලන කේන්ද්‍රය පැත්තට f සමානයි m දාන්න ඕනේ. දෝලන කේන්ද්‍රය කියන්නේ දැන් මෙයා පහළට ඇදලා අතහැරියොත් මෙහෙමනේ ගමන් කරන්නේ. පහළට අදිනවා කියන්නේ මේ පිටුමින් ඉන්න යම් දුරක් පහළට යන දෝලන කේන්ද්‍රය තියෙන මෙහෙ. ඒතර ඉහළට තමයි f සමානයි m දාන්න ඕනේ යන පැත්තට. mට ඉහළට දාන f සමානයි m. මොනවද තියෙන බල? එතන තියෙනවා ඉහළට අමතර බලයක් වෙනවා දුන්නෙන් kx කියලා. ඊට අමතරව උඩුකුරු තෙරපුම් බලයක් එනවා. මේ දුන්නු නියත එහෙම දීලා තිබ්බ නෑ ප්‍රශ්නේ. සමහරවිට ඉහළට තියෙනවා kx අමතර බලය මම දාන්නේ අමතර බලය විතරයි ඈ. අමතර බලය විතරයි kx ධන බර අඩු කරන්න ඕනේ නැහැ. එතකොට මොකද බර සමතුලිත වෙලා තිබ්බේ. හොඳට හිතන්නේ බර සමතුලිත වෙලා තිබ්බේ. එතකොට බර අඩු කරන්න ඕනේ නැහැ යාගේ. මොකද මේ අවස්ථාවේදී බර සමතුලිත. මම මේ ලියන්නේ මම අමතරව ගිලෙන එකට විතරයි මම මේ ප්‍රකාශනය ලියන්නේ. kx ධන kx rho එක g සමානයි ma. හරිද? ත්‍රෝමෙනෝ බර අඩු කරන්න එපා. මොකද මේ අමතර බලය විතරයි දාන්නේ. ඊට පස්සේ මේක බලන්න මේ යම් චලිතයක් සරල අනුවර්තීය වෙන්න ඕන නම් ඒක චලිතය a සමානයි ඍණ ඔමේගා වර්ග x ආකාර වෙන්න ඕනේ. යම් වස්තුවක චලිතය සරල අනුවර්තීය නම් එයාගේ චලිතය a සමානයි ඍණ ඔමේගා වර්ග x ආකාරයි කියලා පෙන්වන්න පුළුවන් වෙනවා. හරි. එතකොට මෙතන තියෙන්නේ අපි දැන් x වේලට ගමු. x වේලට ගත්තොත් k ධන a rho එක g සමානයි ma. ඒ උක්ත කරොත් ඒ සමානයි k ධන a rho එක g බෙදීම m වතාවක් x. එතකොට ඔයාලා හිතන්න ප්‍රශ්න අඩුවක් විදිහට මම දකිනවා දුන්නේ කියලා නැති එක. එතකොට x දාන්නේ ඍණ ලකුණ දාන්නේ අතින් ඈ. මොකද විස්ථාපනයේ වැඩි වෙන පැත්තට විරුද්ධ දිශාවට ත්වරණය තියෙන්නේ. ඒක කියන්න ඕනේ. විස්ථාපනයේ වැඩි වෙන දිශාව ත්වරණයේ දිශාව ප්‍රතිවිරුද්ධ බැවින් කියලා තමයි ඍණ ලකුණ දාන්නේ. මෙතන එතකොට එහෙම ගත්තොත් a සමානයි ඍණ k එක අතින්නේ දාන්න අපි. rho එක g වතාවක් x බෙදීම m. මෙන්න මෙතනදී මේ තියෙන ඔමේගා වර්ග සම්පූර්ණ පද්‍ය ඔමේගා වර්ග වල සමග ඒ සමාන ඍණ ඔමේගා වර්ග x ආකාර වෙන්න ඕනේ. එතනින් පස්සේ යන්න මෙන්න චලිතය
ඒ සමාන ඍණෝමේඝ වර්ගයක සාකාර ගණි එම නිසා මේ චලිත සරල අනුවර්තී වේගය ලියන්න ඕනේ. ඉතින් පස්සේ ඊට පස්සේ හතරවෙනි කොටසේ අහනවා මෙම චලිතයේදී සිලින්ඩරයට ලබාගත හැකි උපරිම ත්වරණය සඳහා ප්‍රකාශනයක්. තමයි උපරිම ත්වරණයක් එන්නේ පස්සුව සම්පූර්ණ Tamanට යන්න පුළුවන් උපරිම දුරට ගියාමනේ. දැන් ඒතකොට අපිට මෙතනදී හිතන්න වෙනවා දැන් මේ වස්තුව ගත්තොත් එහෙම මෙයාගේ ඉතින් උපරිම ත්වරණය එන්න ඕනේ මෙයාර භාගයක් ගිලා තිබ්බ වස්තුවක් නේ. උපරිම ත්වරණය ගන්න වෙන්නේ මේ වස්තුව සම්පූර්ණයෙන්ම ද්‍රවය ඇතුළට ගිලිච්ච අවස්ථාවේ කියලා. කියන්නේ මෙහා නම් සම්පූර්ණයෙන්ම මේ කොටස ද්‍රවය ඇතුළට ආපු අවස්ථාවේ තමයි උපරිම ත්වරණය ගන්න වෙන්නේ. දැන් මේ ප්‍රශ්නේ හිතන්න මේක යාලා නම් සඳහනක් කරලත් නැහැ. මම ඉස්කෝලේ එක පාස් පේපර් එකකින් ගත්ත ප්‍රශ්නයක් ඕක. එතකොට එහෙම වෙනකොට ඒ සමානයි ඍණ ඔමේගා වර්ග x නේ. එතකොට x විස්ථාපනේ මෙයා වැඩි වෙද්දි තමයි ත්වරණය උපරිම වෙන්නේ. එතකොට මෙයාට යන්න පුළුවන් උපරිම දුර මෙන්න මේ දුර. මේක L බෙදීම දෙකකට සමානයි. මොකද මෙයාගේ සම්පූර්ණ සෙල් නේ. ඉතින් එහෙනම් Amax ගන්නකොට මේ සමීකරණයම x වෙනුවට L බෙදීම දෙක ආදේශ කරා නම් හරි. මොකද මෙයා මේ වෙලාවේ සම්පූර්ණයෙන්ම ද්‍රවය ඇතුළට ගිහින් තියෙන්නේ. ඒ සමාන ඍණ ඔමේගා වර්ග. ඍණ ඔමේගා වර්ග කියන්නේ k ධන වෙන ලකුණු දැම්ම නැතුණා කියලා ප්‍රශ්නයක් නැහැ. දිශාවත් එක්ක එන්නේ k ධන මෙතෙන්දි දාන්න සරල වර්ධි කියලා පෙන්නද්දි ඊපස් උපරිම ත්වරණය ගණිත දායාව ඕනේ. බෙදීම m වතාවක් a. සෝරි a නෙමෙයි l බෙදීම දෙකයි. මෙන්න උපරිම ත්වරණය Amax. අවශ්‍ය දේවල් ලියාගන්න. උපරිම ත්වරණය ඊට පස්සේ පස්වෙනි කොටසේ අහලා තියෙන සෝරි 6 සිලින්ඩරය දුන්නේ නිවත් කර සිලින්ඩරයේ පමණක් සිරස් විහෙත ද්‍රවයේ ගිල්වා x කුඩා විස්ථාපනයක් ලබා දුන්නට ලැබෙන සරල අනුවර්තී චලිතයේ ආවර්ත කාලය මේකක් බව පෙන්වනවා. දැන් සිලින්ඩරය ගලවලා අරගෙන තියෙන්නේ. සිලින්ඩරය ගලවලා අරගෙන දැන් කරලා තියෙන්නේ එයාව විතරක් චලය ඇතුලේ ගිල්ලලා. කලින් වල වැඩි දුරකට ගිලෙන්න ඕනේ. මොකද කලින් දින්නෙනු මේ උදව්වක් තිබ්බනේ. ඒතකොට දැන් මෙහෙම තියේ. ඊට පස්සේ කරන්නේ පොඩි විස්ථාපනයක් දෙනවලු. අපි හිතමු පොඩි විස්ථාපනයේදී මෙයා කලින් වඩා පොඩ්ඩක් ද්‍රවය ඇතුළට ගියා කියලා මේ වගේ. ඒතකොට මේ තියෙන්නේ අමතරව ගිල්ලෙව උස x අමතරව x උසක් පහළට ගිල්ලෙව x දුරක් පහළට ගිල්ලෙව මේකේ ආවර්ත කාලය අහලා තියෙන. ඉතින් අපිට කරන්න තියෙන්නේ ආයසරයක් මොනවා කරන්න ඕනද? ආයසරයක් f සමානයි මේ දාමු අපි. අර අමතරෙක විතරක් අරන් දාමු ඈ. අමතරව ගිලනවා කොච්චරද? අමතරව ගිලනවා x උසක් ඈ. මේ අවස්ථාවේදී බල සමතුලිතයි. මම අමතර අවස්ථාව විතරයි සලකන්නේ. මම මෙන්න මේ අවස්ථාවට දානවා ඉහළට f සමානයි m. වැඩිපුර x උසක් ගිලෙද්දි අමතරව මේකට අදාළව ඇති වෙන උඩුකුරු තෙරපුම් බලයක් ax ද්‍රවයේ ඝනත්වය කොච්චරයිද? ρ 1g. උඩුකුරු තෙරපුම් බලය v g නේ. අමතර උඩුකුරු තෙරපුම් බලයක් ඇති වෙනවා. ඒක ඒ අමතර බලය විතරයි ගන්න. මොකද මේ වෙලාවේ උඩුකුරු තෙරපුම් බල තියෙනවා බර තියෙනවා. මේ දෙක සමානයිනේ. ඒක කැපිලා යනවා. ඉතින් මේ අවස්ථාවේ මේ දෙකම තියෙනවා. ඊට අමතරව තමයි බලය එන්නේ. ඒ හන්දා බර අඩු කරන්න එපා. සමානයි වස්තුව ඒ පරිමාවක් ඒ වර්ගඵලයක් තිබි එල්ලුස වස්තුවක්. එයාගේ ඝනත්වය ρ 2 කියලා කියනවා. ඉතින් එහෙනම් මුළු ස්කන්ධය කියන්නේ එයාගේ හරස්කඩ වතාවක් ඝනත්වය සමාන ස්කන්ධ බෙදීම පරිමාවනේ.
ස්කන්ධය සමානයි ඝනත්වය ගුණ කිරීම පරිමාව. ඒකට එයාගේ පරිමාව කියන්නේ AL. එයාගේ ඝනත්වය ρ2 වතාවක් එච්චරයි. මොකද ස්කන්ධයෙන් බර නෙමෙයි වතාවක් A. ඊට පස්සේ දැන් එනවා ඒ වගේම තුර A සමානයි ඒ උක්ත කරුම A සමානයි මේ AT කැපෙනවා A සමානයි එතකොට x ρ 1 g බෙදීම L ρ2 A සමානයි ρ 1 g බෙදීම ρ2 L වතාවක් x ඍණ ලකුණ අතින්නේ දාන්න. එතකොට ආයශරයක් A සමානයි ඍණ ඔමේගා වර්ග x ආකාරන මෙයාගේ ශෛලිය. මෙතෙන් ඊපස්සේ කියන්න ඕනේ මොකද විස්ථාපනය වැඩි වෙන්නේ අටපැත්තට අතහැරපු ගමන් ත්වරණයෙන් යන්නේ ඉහළට. ත්වරණයේ දිශාව විස්ථාපන දිශාව ප්‍රතිවිරුද්ධයි. ඊට පස්සේ දැන් ඔමේගා මොකද ආවර්තකාලයෙන් d සමානයි 2.5 බෙදීම ඔමේගා. d සමානයි 2.5 බෙදීම ඔමේගා වලින් ආවර්තකාලය යන වෙන ඉතින් එකට ඔමේගා ඕනේ. එතකොට ඔමේගා වර්ග සමාන වෙලා තියෙනවා ρ 1 g බෙදීම ρ2 l ට. එතකොට මේක සමානයි වර්ගමූල ρ 1 g බෙදීම ρ2 l. ආවර්ත කාලය d සමානයි 2.5 බෙදීම ඔමේගා. ඉතින් ඒ නිසා ආවර්ත කාලය සමානයි 2.5 බෙදීම ඔමේගාට දානවා වර්ගමූල ρ 1 g බෙදීම ρ2 l සමානයි 2.5 වතාවක් වර්ගමූල ρ2 l බෙදීම ρ1 g. කොහොමද වෙනන් දිනම මේ ප්‍රශ්නේ චුට්ටක් අර k කියන එක දීලා නැතිනම් එතන චූටි අවුලක් තිබ්බා. මේ ස්කෝලේ පේපර් එකකින් ගත්තේ. ඒක k දීලා තිබ්බනම් හොඳයි. හරි ප්‍රශ්න තිබුණොත් කමෙන්ට් එකක් දාන්න.